අද මේ ක්ලාස් එකට ඕන වෙන නෝට්ස් ටික ගන්න මම අර මේ WhatsApp group එකේ දාලා තිබ්බ link එකෙන් ගිහිල්ලා ඒකේ අර මගේ screen එක පේනවද නේද? ඒ screen එකේ මෙන්න මෙතන මේ my notes කියලා තියෙන්නේ. ඒකේ ඇති PDF එකක් ඒක download කරලා තියාගන්න. මේ PDF එක download කරලා තියාගන්න. හරි මේ කට්ටිය මේ PDF එක download කරගන්න. ඊට පස්සේ මේ අද කෝඩින් පොඩි කොටසක් කරන ඒ ටිකට ඕන වෙන ඒවා ටික මේ example code කියන එක ඇති. ඒ ටික download කරේ නැත්නම් කමන්නේ මේ පස්සේ පාඩම යද්දි මේ බලාගෙන හරි ගන්න පුළුවන්. මේ කෝඩ් මේ Java files ටික ඕන දාලා තියාගන්න. ඒ ටික තමයි. මේ තියෙන PDF එක මේ අද අපිට කරන්න වෙන්නේ ඔබ්ජෙක්ට් ඔරියන්ටේෂන් කියන්නේ මොකක්ද කියන එක ගැන පොඩි පැහැදිලි කිරීමකුයි. ඊට පස්සේ Java program එකක් compile කරන්නේ කොහොමද? ඒ compile කරාම වෙන්නේ මොකක්ද කියන දේ ගැන කතා කරන්න හිතන් ඉන්නවා. ඊට පස්සේ සරල Java programs කිහිපයක් ලියලා ඒ program එකේ කොටස් වෙනින් අරගෙන පැහැදිලි කරලා දීලා කොහොමද මේ program එකෙන් අපිට ඕනේ වැඩේ කරගන්නේ කියලා විස්තර කරලා දෙන්න හිතන් ඉන්නවා. ලොකු වෙලාවක් කියන්නේ නැති එකට මේ හරි එහෙනම් 27 දෙනෙක් ඉන්නවා. කට්ටියට මං කියන එක ඇහෙනව නේද ක්ලියර්? කවුරු හරි කියන්න බැහැනවද කියලා? එහෙනවා හරි මුලින්ම බලමු object oriented programming ඒ මොකක්ද object technology object කියන වචනේ මේ මොකක්ද අදහස් කරන්නේ කියලා අපි බලමු. මේ මම පොතකින් හදපු නෝට් එකක් තියෙනවා ඒක පොඩ්ඩක් කියවගෙන යන්න අපි. මෙතන මේ කියලා තියෙන්නේ today's demands for new and more powerful software are soaring. Building software quickly, correctly and economically remains an elusive goal. ඒ කියන්නේ දැන් කාලේ ප්‍රෝග්‍රෑම් software හදාගන්න තියෙන උවමනාවන් අනුව අපිට දැන් එන කෙටි ඩෙඩ්ලයින්ස් දීලා මේ දවසේදී මේක හදලා දෙන්න. එතකොට ඒ වගේ අපිට කරන්න දුන්නාම වැඩක් ඒක පහසුවෙන් කරගන්න මේ සහ ඒ හදන කෝඩ් එක පස්සේ අප්ඩේට් කරන්න ඕනේ වුණොත් ඒ දේවල් වලදී මැනේජ් කරන එක ලේසි වෙන්න හදාගත්ත ක්‍රමයක් තමයි object orientation නැත්නම් මේ object technology කියලා කියන්නේ. එතකොට objects නැත්නම් objects or more precisely the classes objects come from are essentially reusable software components. objects කියන වචනේත් එක්කම මේ ඔයාලට නිතරම හම්බ වෙන තවත් වචනයක් තමයි classes කියන එක. එතකොට classes කියන දෙයින් තමයි අපි මේ objects කියන ඒවා හදන්නේ. ඒක classes කියන්නේ මොකක්ද කියලා තව ටිකකින් හරියට පැහැදිලි කරලා දෙන්නම්. එතකොට objects කියන දේවල් මොනවද තියෙන්න පුළුවන්? ඕනෙම විදිහක objects තියෙන්න පුළුවන්. date objects තියෙන්න පුළුවන්, time objects, audio objects, video objects, automobile objects, car කියලා object එකක් තියෙන්න පුළුවන්, person කියලා object එකක් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ ඇත්ත ලෝකේ තියෙන ඕනෙම දෙයක් අපිට object එකට හරව ගන්න පුළුවන්. Almost any noun can be reasonably represented as a software object in terms of attributes and behaviors. එතකොට දැන් person කියන දේ ගත්තොත් එයාලා නමක් තියෙනවා, උසක් තියෙනවා, weight එකක් තියෙනවා. එතකොට එයාගේ behaviors තියෙනවා, ඇවිදින එක, එතකොට කතා කරන එක, අන්න ඒ වගේ behaviors තියෙනවා එයාට. අන්න ඒ පුද්ගලයාගේ මේ තියෙන ගති ලක්ෂණ අපිට object එකකට කැටි කරලා program එකක software එකක නිරූපණය කරන්න පුළුවන්.
Software development groups can use a modular, object-oriented, and implementation approach to be more productive than with earlier popular technologies like structured programming. දැන් මේ කටයුත්ත පහසු කරන්න අපි පාවිච්චි කරන modular, object-oriented design and implementation approach. මේ object-orientation කියන වචනයෙන් පැහැදිලි කරන සංකල්පය අපි පාවිච්චි කරනවා වඩාත් ඵලදායී සහ පහසුවෙන් ප්‍රෝග්‍රෑම් හදාගන්න ඉස්සර කලින් පාවිච්චි කරපු මේ ස්ට්‍රක්චර්ඩ් ප්‍රෝග්‍රෑමින් වගේ ටෙක්නික්ස් වලට අමතරව ඔබ්ජෙක්ට් ඔරියන්ටේෂන් වලට කලින් පාවිච්චි විවිධ ටෙක්නික්ස් තිබ්බා ඊට වඩා පහසුවෙන් මේ අපිට ඔබ්ජෙක්ට්ස් විදිහට සලකපුවාම ප්‍රෝග්‍රෑම්ස් හදාගන්න ලේසියි. හරි ඒ වගේම ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් ප්‍රෝග්‍රෑම්ස් are often easier to understand, correct and modify. තේරුම් ගන්න ලේසි, ඒ වගේ වැරදි හදන්න ලේසි, ඒවා වෙනස්කම් කරන්න ලේසි. හරි ඒ කියපු ටික කට්ටියට තේරුණාද? කවුරු හරි chat එකට හරි message එකක් දාලා කියන්න කතා කරන්න වෙනවා. තේරුණාද නැත්නම් ආයෙක පැහැදිලි කරන්න ඕනේ? සෙනාලි තේරුණාද මේ? ඔව් බන් තේරෙනවා. ඊට පස්සේ අපි බලමු මේ අපි ඔබ්ජෙක්ට් ඔරියන්ටේෂන් කියන එක තේරුම් කරගන්න ඔටෝමොබයිල් එකක් නැත්නම් වාහනයක් මේ ඔබ්ජෙක්ට් එකක් විදිහට අපි මෙතන කාර් එකක් සලකන්නේ. හිතන්න ඔයාලට මොකක් හරි වාහනයක් ඩ්‍රයිව් කරගෙන ඒකේ ගොඩක් වේගෙන් යන්න උවමනාවක් ඇති වෙනවා කියලා. එතකොට ඒ දේ කරන්න නම් මොකද්ද මුලින්ම ඕනි කාර් එකක් තියෙන්න බෑ. එතකොට කාර් එකක් කියන එක නිකන් ඉබේ පහළ වෙන්නේ නැහැ. කාර් එක කවුරු ඉංජිනේර කෙනෙක් ඒකට ඩිසයින් එකක් අඳලා ඒ ඩිසයින් එකට අනුව ඒක හදලා ඊට පස්සේ ඒක හදන එක කරන් තියෙන ඔක්කොම ටික කරලා ඊට පස්සේ මේ මෙහෙට ආවම අපි ඒක සල්ලි දීලා අරගෙන ඊට පස්සේ පදින්න ඕනේ. මේ එතකොට මේ කාර් එකේ කාර් එක අපිට ඩ්‍රයිව් කරන්න කලින් ඒක ඩිසයින් කරන්න ඕනේ. Before you can drive a car, someone has to design it. A car typically begins as engineering drawings similar to the blueprints that describe the design of a house. දැන් ගෙදරක් හදද්දිත් අපි ගෙදරට ප්ලෑන් එකක් හදනවානේ. මේ ප්ලෑන් එකක් ඇඳලා ගෙදර කියන එක හදන්නේ. එතකොට ඒ වගේම කාර් එකක් හදද්දිත් මේකට engineering drawings. ඒකට අවශ්‍ය ප්ලෑන් එක අපි drawings engineering drawings විදිහට අඳිනවා. ඊට පස්සේ මේ එතකොට මේ drawings වල ඇතුළේ තියෙනවා accelerate කරන accelerator pedal එකේ structure එකත් ඒකේ පැහැදිලි කරලා තියෙනවා. The pedal hides from the driver the complex mechanism that actually make the car go faster, just as the brake pedal hides the mechanism that slow the car, and the steering wheel and hides the mechanism that turn the car. ඒ කියන්නේ මේ අපි දැන් බ්‍රේක් එක පෑගුවාම අපිට කාර් එක ඇතුලේ වෙන්නේ මොකද්ද මොන වගේ බ්‍රේකින් සිස්ටම් එකක්ද මේකේ තියෙන හයිඩ්‍රොලික්ද ඉලෙක්ට්‍රොමැග්නටික්ද මෙකැනිකල්ද ඩ්‍රම්ස් පාවිච්චි කරන බ්‍රේකින් සිස්ටම් එකක්ද තියෙන්නේ ඒ කිසිම දෙයක් අපිට දැනගන්න ඕනේ නැහැ. පෙඩල් එක පාගපු ගමන් කාර් එක ඉන්නේ නවතිනවා. මාරු කරගන්න. ඊට පස්සේ මේ අපිට එතකොට ඇතුලේ තියෙන ස්ට්‍රක්චර් එක ගැන අවබෝධයක් නැතුව අපිට කාර් එකේ දැන් පෙඩල් එක පාගලා වාහනේ නවත්ත ගන්න පුළුවන්. ඒකින් this enables people with little knowledge of how engines, braking and steering mechanisms work to drive a car easily. එතකොට මේකෙන් මේ කාර් එකේ ඇතුලේ හැදලා තියෙන්නේ කොහොමද, එන්ජින් වැඩ කරන්නේ කොහොමද, ස්ටියරින් වීල්ස් වැඩ කරන්නේ කොහොමද, ඇතුලේ වෙන දේවල් ගැන අවබෝධයක් නැති කෙනෙකුට උනත් වාහනේ ලේසියෙන් drive කරන්න පුළුවන්. එතකොට just as you cannot cook meals in the kitchen of a blueprint, you cannot drive a car's engineering drawings. එතකොට දැන් ඔයා ගෙදරක් හදද්දී මේ ප්ලෑන් එකක් අඳිනවා කියවනේ. එතකොට ඒ හදද්දී කුස්සියට ප්ලෑන් එකක් තියෙනවානේ. ඒ අඳින ප්ලෑන් එක තිබ්බා කියලා අපිට එතන කැමෝ යන්න බෑනේ. අතන කුස්සිය කියන එක හදන්න එපා. ඒ වගේම engineering drawings තිබ්බා කියලා මේ කාර් එකක් drive කරන්නත් බෑ. Before you can drive a car, it must be built from engineering drawings that describe it. හදන්න කලින් engineering drawings වලින් ඒක අඳින්න ඕනේ. අඳලා ඒක හදන්න ඕනේ. A completed car has an actual accelerator pedal to make it go faster, but even that's not enough. The car won't accelerate on its own, hopefully, so the driver must press the pedal to accelerate the car. එතකොට මේ අර දැන් කාර් ඇක්සලරේටර් පෙඩල් එක තිබ්බා කියලා නිකන් කාර් එක වේගෙන් යන්නේ නැහැ. එහෙම ගියොත් එහෙම හැප්පෙනවනේ. මේ අපි අර පෙඩල් එක ප්‍රෙස් කරාම විතරයි මේ කාර් එක යන්නේ ඉස්සරහට වේගෙන්. ඒ අදහස් ඒ
කෑල්ල පැහැදිලි කරලා අපි ඊට පස්සේ මේ classes methods වගේ object orientation වල පාවිච්චි වෙන වචන කිහිපයක තේරුම් ඒ සංකල්ප වල තේරුම් පැහැදිලි කරලා දෙන්න හදන්නේ. Let's use our car example to introduce some key object-oriented programming concepts. Object-oriented programming වල තියෙන concepts කීපයක් පැහැදිලි කරන්න මේ car එකේ කතාව පාවිච්චි කරනවා. Performing a task in a program requires a method. program එකක මොකක් හරි වැඩක් කරන්න මේ අපි ඒකේ methods කියලා જાතියක් පාවිච්චි කරනවා. code එකක් method එකක් කියන්නේ ඒකට code එකක් අනිවාර්යෙන් ලියලා තියෙනවා. එක්තරා කෝඩ්ස් ලියන එක විදිහේ කෝඩ්ස් ලියනවා තියෙනවා ඒකේ එක්තරා විදිහක එක කොටසක් තමයි මේ මෙතඩ් එකක් කියන්නේ මොකක් හරි වැඩක් කරගන්න තමයි මෙතඩ් අපි මෙතඩ් එකක් ලියන්නේ. The method houses the program statements that actually perform its task. ඒ කියන්නේ වැඩේ කරන programming statements ටික මේ මෙතඩ් එක ඇතුලේ තියෙනවා කියලා කියන්නේ. The method hides these statements from its user just as the accelerator pedal of a car hides from the driver the mechanisms of making the car go faster. එතකොට මේ අර අපි හදලා තියෙන මෙතඩ් එක හම් වෙනවා ඒකේ මේ ඒක පාවිච්චි කරන කෙනාගෙන් අර ඒකේ ඇතුලේ තියෙන ඉම්ප්ලිමන්ට් අදාලා තියෙන කෝඩින් ස්ටේට්මන්ට්ස් ටික අපිට එළියට පෙන්නන්නේ නැහැ. ඒ මෙතඩ් එක විතරයි අපි මෙහෙම මෙතඩ් එකක් තියෙනවා මේකට කෝල් කරන්නේ මෙතඩ් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා දැනගත්තා නම් ඇති. ඒක ඇතුලේ වැඩ ටික වෙන්නේ කොහොමද කියන එක ගැන අපිට අවබෝධයක් කොහොම නැහැ. අපිට ඒ මෙතඩ් එකෙන් වැඩක් ගන්න. හරියට අර කාර් එකේ මේ ඇක්සලරේටර් පෙඩල් එක පාදලා වේගෙන් යන්න කාර් එකේ ඇතුලේ තියෙන අභ්‍යන්තර ව්‍යුහය ගැන අවබෝධයක් ඕමනා නොවනවා වගේ. එතකොට in Java we create a program unit called a class to house the set of methods that perform the class's task. Java වලදී අපි create කරන මේ program එක create කරද්දී program unit එකක් හදනවා. ඒකට කියන class කියන නම to house the set of methods that perform the class's task. ඒ class එකෙන් කරන්න ඕනේ වැඩ ටික කරන්න අවශ්‍ය methods ටිකට නිවසක් වෙනවා. ඒ කියන්නේ methods ටික අඩු කරන්න පුළුවන් විදිහේ class කියන වචනෙන් හඳුන්වන දෙයක් අපි මේ නිර්මාණය කරන programming වල. For example, a class that represents a bank account might contain one method to deposit an account, to withdraw money from an account, and a third to inquire what the account's current balance is. එතකොට අපි මේ class එකක් පාවිච්චි කරත් එහෙනම් bank account එකක් represent කරන්න ඒ bank account එක represent කරන්න හදන class එකේ තියෙනවා ඒකට සල්ලි deposit කරන්න පුළුවන් වෙන්න හදපු එක method එකක් තියෙනවා. අපි ඕනේ නමක් දෙමු deposit money කියලා. එතකොට තව එකක් තියෙනවා සල්ලි withdraw කරන්න. කියන්නේ සල්ලි ආපහු අපිට ගන්න account එකේ. ඒකට withdraw money කියලා නම දෙමු method එක. ඊට පස්සේ තව එකක් තියෙනවා මේ balance එක දැනගන්න method එකක් තියෙනවා. ඒකට කියමු check balance කියලා නමක් දෙමු. ඒ වගේ methods තියෙනවා කිහිපයක් මේ ඕනම class එකක. කියන එක අනිවාර්යයි කියලාම නෑ ඒකට මේ තියෙන්න පුළුවන්. බොහෝ විට තියෙනවා. The class is similar in concept to a car's engineering drawings which house the design of an accelerator pedal, steering wheel and so on. එතකොට class කියන එක similar in concept to cars engineering drawings. car එකේ engineering drawings වලට සම්බන්ධයි. Which house the design of an accelerator pedal. car එකේ engineering drawing කියන්නේ අර accelerator pedal එකේ design එක තිබ්බේ. ඒ වගේ තමයි මේ class එක කියන එක. class එක කියන්නේ නිකන් design එකක්. ඒක ඇත්තටම මේ අර car එකට නෙමෙයි class එක කියන්නේ car එකේ අර engineering drawing එක. ඒකේ සැකස් මේකේ blueprint එක වගේ. blueprint එක සිංහලෙන් කියන්නේ prototype වගේ මොකක් හරි වගේ ඒකට කියන නම වගේ එකක් තිබ්බේ. ඒ අර කාර් එකේ කොහොමද කාර් එක ඔය ක්ලාස් එක කතාවත් එක්ක සම්බන්ධ කරොත් එහෙම ක්ලාස් එක කියන එක සමානයි කාර් එකේ අර ඉන්ජිනියරින් ඩ්‍රොයින්ග්ස් වලට. ඒ ඉන්ජිනියරින් ඩ්‍රොයින්ග්ස් වල තමයි ඇක්සලරේටර් පෙඩල් ස්ටියරින් වීල් ඒ වගේ දේවල් ඩිසයින්ස් තියෙන්නේ. ඒකට කාර් එක කියන්නේ ඒ ඩිසයින් එක. ඒක ඇත්ත ලෝකේ යම් බවට පත් කරලා නැහැ. කාර් එක කියන්නේ හරියටම හදලා නැහැ. ඒක ක්‍රියේට් කරන්න පාවිච්චි කරන අච්චු වගේ ක්ලාස් එකක් කියන්නේ. ඊට පස්සේ වචනයක් තියෙනවා instantiation. මේ වචනේ. අපි බලමු මොකක්ද කියලා. Just as someone has to build a car from its engineering drawings before you can actually drive a car, you must build an object of a class before the program can perform the task that the class's methods define. එතකොට මේ කාර් එකක් drive කරන්න කලින් මේ කාර් එක කවුරු හරි හදන්න ඕනේ වගේ ඔයා must build an object of a class. class එක පාවිච්චි කරලා object එකක් හදන්න ඕනේ
if our program can perform the task that the classes methods define. class එකේ methods වලින් define කරලා තියෙන වැඩ කරන්න කලින් අපි අර design එක පාවිච්චි කරලා හදන්න ඕනේ මේ ඒ class එකෙන් object එකක් හදන්න ඕනේ. object කියන වචනේ මෙතන වැදගත්. class එකේ අර design පාවිච්චි කරලා හදන්න ඕනේ object එකක්. මේ object කියන එක අර අපි ඇත්තටම හදලා ගත්ත මේ car එකට සමානයි. අර කලින් කරපු පැහැදිලි කිරීම. class එක එතකොට car එකේ plan එක object එක කියන්නේ ඇත්තම car එක. අන්න ඒ වගේ. The process of doing this is called instantiation. මේ අර design එකෙන් ඇත්තටම car එකක් හදන process එකට කියනවා instantiation කියලා. ඒ කියන්නේ instance එකක් ඇති කරනවා. class එකේ instance එකක් ඇති කරනවා. අන්න ඒක තමයි instantiation කියන්නේ. An object is then referred to as an instance of its class. එතකොට අර ඇත්තටම අපි හදපු car එකට කියනවා class එකේ instance එකක් කියලා. ඇත්තටම හදපු car එක අර අපි හදපු plan එකක් තිබ්බනේ class මේ car එකට. ඒක තමයි class එක. ඇත්තටම හදපු car එකට අපි කියනවා ඒ class එකේ instance එකක් කියලා. ඒක කට්ටියට තේරෙනවද මේ කියපු ටිකේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ප්‍රශ්න තියනවාද තේරුණාද මොනවා හරි තියෙනවා නම් අහන්න. කවුරු උත්තර දෙන්නද? තේරුණාද ප්‍රශ්න තියෙනවා සම්පූර්ණ? මානව තේරුණාද? තේරුණා. හරි. හරි. ඊට පස්සේ reuse කියන වචනේ. object oriented programming වලදී නිතරම පාවිච්චි කරන වචනයක් reuse කියන වචනය. Just as a car's engineering drawings can be reused many times to build many cars. ඒ කියන්නේ දැන් කාර් එකකට engineering drawing එකක් ඇඳලා පස්සේ engineering drawing එක අපිට හදන්න පුළුවන් එක කාර් එකක් නෙමෙයි. ඒ drawing එක පාවිච්චි කරලා අපිට cars ගොඩක් හදන්න පුළුවන්. ඒ වගේ you can reuse a class many times to build many objects. ඒකට class එකක් කියන එකත් ඒ වගේම පාවිච්චි කරලා අපිට objects ගොඩක් හදන්න පුළුවන්. එක object එකක් විතරක් නෙමෙයි class එකකින් හදන්න පුළුවන්. Reuse of existing classes when building new classes and programs saves time and effort. එතකොට තියෙන classes වලින් අපි මේ object හදන්න reuse of existing classes. ඒ කියන්නේ තියෙන classes අපි නැවත නැවත පාවිච්චි කිරීම මේ object හදන්න අපේ කාලය ඉතුරු කරනවා සහ අපේ මහන්සිය වැය වෙන එකත් අඩු වෙනවා. මේ හැම එකකටම අලුතෙන් කෝඩ් ලියලා හදනකට වඩා අර හදලා තියෙන plan එකකින් හදන එක ලේසියිනේ. හැම එකකටම අලුතෙන් plan හදලා දිනනකට වඩා. එතකොට මේ නැවත පාවිච්චි reuse of existing classes ඒක අපිට උදව් වෙනවා අපේ කාලය සහ ශ්‍රමය ඉතුරු කරගන්න. Reuse also helps in reliable and effective systems. reuse එක කියන්නේ නැවත නැවත තියෙන කෝඩ් එකක් පාවිච්චි කරන එක අපිට උදව් වෙනවා more reliable ඒ කියන්නේ අපිට විශ්වාසය තියෙන්න පුළුවන් සහ effective ඵලදායී systems හදන්න අපිට උදව් වෙනවා reuse එක because existing classes and components often have undergone extensive testing. ඒ කියන්නේ දැන් අපි මේ හදපු class මේ car එකක් දැන් හදුවට පස්සේ අපි ඒක drive කරලා ඒක බලලා තියනනේ මේකේ මොනවද වෙන්නේ කියලා. ඒ කියන්නේ අපි ඒක test කරලා බලලා තියෙනවා. ඒ හින්දා ඒක test කරලා බලපු එකකින් car එකක් හදන එක අපිට more reliable than අපි දැන් ආයෙ තව එකක් තව plan එකක් හදලා car එකක් හදනවට වඩා ඒක reliable and effective. මොකද දැන් අර කලින් හදපු class එක design එකට අනුව car එක හදලා අපි ඒක test කරලා ඒකේ performance අනම්මනම් බලලා ඒකේ තියෙන අඩුපාඩු ඔක්කොම හදලා තියෙනවා. ඒකින්ද ඒක more effective. අර කලින් හදපු design එකෙන්ම හදන එක. code එක නැවත නැවත පාවිච්චි කරන එක. debugging and performance tuning. ඒ කියන්නේ performance එකකට ගැලපෙන්න performance එක උපරිම වෙන්න අවශ්‍ය වෙනස්කම් ටික කරලා ඔක්කොම කරලා තියෙන අර කලින් හදපු plan එකේ class එකේ. class තිබ්බ design එකේ අර හරියට ඔක්කොම ටික tune කරලා හදලා අරගෙන තියෙනවා. Just as the notion of interchangeable parts was crucial to the Industrial Revolution, reusable classes are crucial to the software revolution that has been spurred by object technology. එතකොට අර Industrial Revolution කාර්යන විප්ලවයේදී මේ අර ඒකේ කොටස් කියන ඒවා ඒ කියන්නේ එක එක තැන් වලින් හදලා අරගෙන ඒ කොටස් එකතු කරලා ඒ කොටස් පාවිච්චි කරලා අලුතෙන් තව දේවල් හදුවා. දැන් කාර්යයක් හදුවා නම් ඒ එන්ජින් එක එක්ක කොහේ හරි එක තැනක හදලා ඊට පස්සේ රෝද ටික තව තැනක ඔය වගේ කියන්නේ වෙන වෙන මේ ඒ කොටස් ඒ කියන්නේ කොටස් පාවිච්චි කරලා මේ
කොටස් නැවත නැවත පාවිච්චි කරලා ඒ වාහනේ හදනවා වගේ මේ කෝඩ් එක නැවත නැවත පාවිච්චි කරලා reusable classes use කරන එක software revolution එකට object oriented technology එක නිසා ඇති වුණ coding වල ඇතිවෙච්ච පැරලියට ලොකු උදව්වක් වුණා මේ කෝඩ් එක නැවත use කිරීමේ හැකියාව. ඒක අපිට උපකාරී වුණා කියලා කියන්නේ මේ කෝඩ් එක නැවත use කිරීමේ හැකියාව object technology එකට මේ අර විප්ලවය ඇති කරන්නේ. ඒකට තේරෙනවද කාටද ඒකේ ප්‍රශ්න තියෙනවා නම් අහන්න. හරි ඒ කියප එක තේරෙනවද? මම හිතන්නේ තේරෙන්නේ නැති. හරි මේ මම ඉංග්‍රීසි සෙන්ටෙන්ස් එක දිගට කියගෙන ගිහලා ඊට පස්සේ ඔයලා ඉස්සර කරන කොටස විස්තර කරන්න නතු. හරි මෙතන messages and methods call ඊළඟට තියෙන මාතෘකාව. messages කියන්නේ පණිවිඩ and method calls අපි අර කලින් කිය methods කියලා જાති අන්නේවට call කරන. ඒවා කතා කරන එක. ඒකට වැඩි කරන්න කියලා පණිවිඩය දෙන එක. මම මේක ඉස්සෙල්ලා කියවගෙන ඉන්නවා. When you drive a car, pressing its gas pedal sends a message to the car to perform a task. That is, to go faster. Similarly, you send messages to an object. Each message is implemented as a method call that tells a method of the object to perform its task. For example, a program might call a bank account object's deposit method to increase the account's balance. හරි මෙතන කියන්නේ කාර් එකක් එලවගෙන යද්දී ඒකේ ගෑස් පෙල් එක අපි අර ප්‍රෙස් කරාම කාර් එකට මොකක් හරි වැඩක් කරන්න කියනවනේ. ඒ කියන්නේ මේ අර ඇක්සලරේට් කරන පෙල් එක ප්‍රෙස් කරාම ගෑස් පෙල් කියන්නේ ඒකට ඒක ප්‍රෙස් කරාම කාර් එකට මොකක් හරි වැඩක් කරන්න කියන්නේ ඒ කියන්නේ වේගය යනවා කියන වැඩේ කරන්න කියන පණිවිඩය දෙනවා. අර පෙල් එක ප්‍රෙස් කරාම. ඒ වගේම ඔබ්ජෙක්ට් එකකට ඔයාලට පුළුවන් මැසේජස් යවන්න. අර හදපු ඔබ්ජෙක්ට් එකට ඔයාලට මැසේජස් යවන්න පුළුවන්. ඒ එක එක යවන මැසේජ් එකක් අපි ඇත්ත ලෝකේ මේ ඉම්ප්ලිමන්ට් කරන්නේ කියන්නේ ඒක ක්‍රියාවට නම් වන්නේ මේ මෙතඩ් එකක් මෙතඩ් කෝල් එකක් විදියට. ඒ කියන්නේ අර අපි කලින් කියන මෙතඩ්ස් කියලා දෙක අන්න ඒවා අඬ ගැසීමක් විදියට. ඒ මෙතඩ් එක අඬ ගැහුවාම ඒ අදාළ ඔබ්ජෙක්ට් එකට ඕනේ වැඩේ කරන්න කියන පණිවිඩය දෙනවා. උදාහරණයක් විදිහට මේ දැන් අපි බැංක් account transfer ගැන කතා කරන්නේ. ඒ බැංක් account ඔබ්ජෙක්ට් එක මේ ඒකේ ඩිපොසිට් මෙතඩ් එක කෝල් කරනවානේ මේ ඒකේ බැලන්ස් එක වැඩි කරගන්න. අන්න ඒක මෙතඩ් කෝල් එකකට උදාහරණයක්. ඒකට බැලන්ස් එක මේ වැඩි කරන්න කියලා ඩිපොසිට් මෙතඩ් එක පාවිච්චි කරද්දී අපි ඒකේ සල්ලි amount එක දෙනවා. කොච්චර සල්ලි දානවද? එතකොට අපි අපේ account number එක මොකක්ද ඒක බලනවා. මේ pin එක දාලා සල්ලි දාගෙන ඒක verify කරන්න ඕනේ. එතකොට අර මේ සල්ලි දාන ප්‍රමාණය කියන එක වැදගත්. ඒ වගේ පණිවිඩයක් කරනවා මෙතඩ් කෝල් එකක් කරද්දී. ඒක තව තේරෙනවද? හරි. ඒක තේරෙනවද මොනවද ප්‍රශ්න තියෙනවද අහන්න. මේ විනාඩි 5කින් විතර ඉවරයි. ඊට පස්සේ ආයෙ අර link එකෙන්ම join වෙන්න. හරි. ප්‍රශ්න තියෙනවා නම් අහන්න මම අහන්න තියෙන මොනවද නැහැ කියලා හිතාගෙන කරන් යන්න. හරි. ඊළඟට attributes and instance variables. මොනවද attributes and instance variable කියන්නේ? attributes කියන්නේ ලක්ෂණ කියනවා වගේ අදහසක්. instance variable කියන්නේ හරි ඒක මේ කියවන්න යද්දි බලමු. A car, besides having capabilities to accomplish tasks, also has attributes such as its color, its number of doors, the amount of gas in its tank, its current speed, and its record of total miles driven. Its odometer reading. එතකොට මේ කාර් එකක් දැන් මේ ඒකට විවිධ වැඩ කරන්න පුළුවන් කාර් එකකට. දැන් කාර් එකට වේගෙන් යන්න පුළුවන්, එමින් යන්න පුළුවන්, නවත්තන්න පුළුවන්, හරවන්න පුළුවන්. මේ වගේ විවිධ වැඩ කිරීමේ හැකියාවන් තියෙනවා. ඒ විවිධ වැඩ කිරීමේ හැකියාවට අමතරව ඒකේ තියනවලු මේ ඇට්‍රිබියුට්ස් කියලා જાතක. ඇට්‍රිබියුට්ස් කියන්නේ ඒකේ ලක්ෂණ වගේ. කාර් එකේ පාට, ඒකේ තියෙන දොරවල් ගාන, මේ ටැංකියේ තියෙන කොච්චර තෙල් තියෙනවද කියන එක, දැන් ඒක ඩ්‍රයිව් වෙන වේගය, කොච්චර දුර ගිහිල්ලා තියෙනවද ඒක මයිලේජ් එක, වගේ දේවල් කාර් එකට ඒ වගේම මේ අර ලක්ෂණ කියන දේවල් තියෙනවා කාර් එකේ මම කියපු දේවල් ලක්ෂණ විදිහට තියෙනවා. Like its capabilities, the car's attributes are represented as a part of its design in its engineering diagrams, which for example include an odometer and a fuel gauge.
එතකොට අර capabilities කාර් එකට මේ වේගයෙන් යන්න හිමින් යන නම් නම් තියෙන හැකියාවන් වගේ කාර් එකේ අර තියෙන ලක්ෂණ අර අපි හදපු ඉන්ජිනියරින් ඩ්‍රොයිං එකේම කොටසක්. ඒකෙම පෙන්නලා තියෙන කාර් එකට මේ වගේ මයිලේජ් එක බලන්න එහෙම එකක් තියෙන්න ඕනේ. ඒකෙම ඉන්න ස්පීඩෝමීටර් එකක් තියෙන්න ඕනේ. අනම්මනම් ඒවා ඉන්ජිනියරින් ඩ්‍රොයිං එකේ දැන් රෝද කීයක් තියෙනවද? මේ හැමදේම ඉන්ජිනියරින් ඩ්‍රොයිං එකේ විස්තර කරලා තියෙනවා. As you drive an actual car, these attributes are carried along with the car. Every car maintains its own attribute. For example, each car knows how much gas is in its own gas tank, but not how much is in the tanks of other cars. An object similarly has attributes that it carries along as it's used in a diagram. These attributes are specified as a part of the object's class. For example, a bank account object has a balance attribute that represents the amount of money in the account. Each bank account object knows the balance in the account it represents, but not the balance of other accounts in the bank. Attributes are specified by the class's instance variable. ඇක්චුවල් කාර් එකක් ඩ්‍රයිව් කරගෙන යද්දි ඒකේ අර ඇට්‍රිබියුට්ස් කියන දේවල් පවත්වාගෙන යනවා. ඒ කියන්නේ ඒකේ වේගය කොච්චරක් දුර යනවාද කියන එක ඒ දේවල් මේන්ටේන් කරන් යනවා. රෝද කීයක් තියෙනවා, රෝද කියන එක වෙනස් වෙන්නේ නැහැ. යනකොට මේ අර වේගය වගේ දේවල් මේ කාර් එක ඩ්‍රයිව් කරද්දී වෙනස් වෙන ඒවා ඒ දත්ත කාර් එක යද්දි මේන්ටේන් කරන් යනවා. ඉතින් අපි කාර් එක කියන කන්සෙප්ට් එක හිතුවොත් එහෙම කාර් එක ඩ්‍රයිව් කරනවා කියනකොට අපිට ඒකේ වේගය ගැන අදහසක් ගන්න ඕනේ. එතකොට ඒකේ රෝද කීයක් තියෙනවද කියන ගැන අදහසක් තියෙනවා. මේ ගිහින් යන ඒ මොහොත ගිහින් තියෙන දුර කොච්චරක්ද අන්න ඒ වගේ දේවල් ගැන අදහසක් තියෙනවා. ඒ වුණාට ඒ කාර් එක ගැන අපි කතා කරද්දී ඊට ඒක වටේ තියෙන අනිත් කාර්ස් වල ටැංකියේ කොච්චර තෙල් තියෙනවද කියන එක අපි දන්නේ නැහැ. අපි දන්නේ අපේ කාර් එකේ කොච්චර තෙල් තියෙනවද, අපි යන වේගය කොච්චරක්ද, ඒ වගේ දේවල් විතරයි. අනිත් කාර් එක යන වේගය, ඒකේ තියෙන තෙල් ප්‍රමාණය, ඒ දේවල් අපි දන්නේ නැහැ. නිකන් කාර් එක ගැන ෆෝකස් කරද්දී මේ අපි අනිත් කාර් වල තියෙන ඉන්ධන ප්‍රමාණය දන්නේ. අපි අර එක්තරා කාර් එකක් ගැන ෆෝකස් කරද්දී ඒ කාර් එකේ අදාළ ලක්ෂණ ටික ගැන විතරයි හිතන්නේ. ඊට පස්සේ මම මෙතන කියන්නේ මේ an object similar has මේ එතකොට අපි දැන් කාර් එක වගේම ඔබ්ජෙක්ට් එකකත් ඒකේ තියෙනවා මේ ඇට්‍රිබියුට්ස් කියලා જાතියක්. අර කීය වගේ වේගය, එතකොට ඒක තියෙන සෙල් ප්‍රමාණය, ගිහලා තියෙන දුර වගේ ඔබ්ජෙක්ට් එකක ඒ වගේ ලක්ෂණ ටිකක් තියෙනවා. ඒකට අපි කියන වචනේ ඇට්‍රිබියුට්ස්. ඒක ප්‍රෝග්‍රෑම් එකේ යූස් වෙද්දී අපි මේ කාර් එක ගැන කතා කරනකොට ඒකේ මේ ඇට්‍රිබියුට් සම්බන්ධවත් කතා වෙනවා. ඊට පස්සේ these attributes are specified as part of objects class. එතකොට මේ attributes කියන ඒවා අර මේ ක්ලාස් එකට මේ ඔබ්ජෙක්ට් එකේ ක්ලාස් එකක් තිබ්බනේ. කාර් එකේ නම් ඉන්ජිනියරින් ඩ්‍රොයිං එකක් තිබ්බනේ. ඒ ඩ්‍රොයිං එකේ මෙන්න මේ ලක්ෂණ ගැන පැහැදිලි කිරීමක් කරනවා. ඒ කියන්නේ වේගය කොච්චරද කියන එක එක වෙලාවල් යන වේගය වෙනස් වෙනවානේ. වේගය කොච්චරද කියන එක ඩිසයින් කරන වෙලාවේ කියන්නේ නැහැ. ඒකට වේගය කියලා දෙයක් මේ කාර් එකට තියනවා කියන එක ඩිසයින් කරන වෙලාවේ සලකනවා. තව උදාහරණයක් දීලා තියෙනවා මෙතන මේ බැංක් account object එක ගැන. ඒකේ balance කියන attribute එක තියෙනවා මේ කොච්චර සල්ලි තියෙනවද කියන එක පෙන්වන්න කරන්න. අපි දැන් program එකක් හදුවත් මේ මොකක් හරි banking system එකක් manage කරන්න වගේ ඒකේ bank account කියන එක ගත්තොත් ඒකේ අනිවාර්යයෙන්ම balance එකක් තියෙනවා. ඒකේ අයිතිකාරයා කවුද කියන එක තියෙනවා. එතකොට ඒක මොන type එක account එකක්ද ඔය වගේ විස්තර තියෙනවා. එතකොට ඒ අර අපේ bank account එක කියන object එකක් program එක represent කරොත් එහෙම ඒ bank account එක කියන object එක දන්නවා මේ තමන්ගේ bank එකේ තමන්ගේ account එකේ තියෙන balance එක ගැන. ඒකේ අයිතිකාරයා කවුද? ඒක මොන type එකක්ද කියන එක ඒක අපි බලමුකෝ. එතකොට අර අපි bank account එක ගැන කතා කරගෙන හිටියේ bank account එකක් දන්නවා මේ තමන්ගේ account එකේ සල්ලි කොච්චරක් තියෙනවද කියන එක ගැන bank account එක දන්නවා. එනකොට මේ bank account එක අනිත් account වල තියෙන සල්ලි ප්‍රමාණය කොච්චරද කියන එක දන්නේ නැහැ. එතකොට මෙතන ඊළඟට කියලා තියෙනවා මේ attributes are specified by classes instance variables. එතකොට අර ඒ attributes කියන ලක්ෂණ මොනවද කියලා හරියටම විශේෂ කොට දක්වන්නේ අර class එකෙන් අපි object එකක් හදනවා. ඒ object එක හැදුවට පස්සේ කියන්නේ ඒකට instance කියලා වචනය. අන්නේ හදපු instance එක ඇතුලේ ඒ ලක්ෂණ පැහැදිලි කරන්න වෙන වෙනම මේ program එකේ variables කියලා variable කියන වචනේ ගොඩක් අහලා ඇති කලින් programming කරලා තියෙනවා නම් පොඩ්ඩක් හරි. ඒක එතකොට අර හදපු ඔබ්ජෙක්ට් එක ඇතුලේ variables කීපයක් තියෙනවා. ඒ ලක්ෂණ ටික ලක්ෂණ ගාන අනුව ගැලපෙන්න variables ප්‍රමාණයක් තියෙනවා. ඒ variables වල තමයි ඒ අර ලක්ෂණ මොනවද කියන එක මේ ස්ටෝර් කරලා තියෙන්නේ. හරි.
අපි ඊට පස්සේ බලමු මෙතන තියෙන encapsulation and information hiding කියලා. ඒක මොකක්ද කියලා බලමු. හරි. Classes and the objects encapsulate. It states in case their attributes and methods. A classes and its objects, attributes and methods are intimately related. Objects may communicate with one another, but they are normally not allowed to know how other objects are implemented. Implementation details can be hidden within the objects themselves. This information hiding, as we see, is crucial to good software engineering. Right. මෙතන දැන් කිව්වා classes කියනවා encapsulate කරනවා. Classes සහයෝගය හදපු objects encapsulate කරනවා. ඊට පස්සේ කියනවා ඒකට කියන තව වචනයක් encase කියලාත් කියනවා. encase කරනවලු මේ ඒකේ attributes උයි methods උයි. attributes methods අර කලින් පැහැදිලි කරපු ලක්ෂණයි ඒකට කරන්න පුළුවන් වැඩ ගැන විවිධ කරන්න පුළුවන් දේවල් ගැන වැඩ ගැන තියෙන methods කියලා කියන්නේ අන්නේ attribute මේ methods උයි සහ ඒ වගේ තිබ්බ ලක්ෂණයි encapsulate කරනවා. classes උයි ඒකෙන් හදන objects උයි. මොකද්ද මෙතන encapsulate කරනවා කියන්නේ? ඒ කියන්නේ class එක ඇතුලේ contain කරගන්නවා. මේ ඒකේ තියෙන ලක්ෂණයි methods උයි. මේ දේවල් ඇතුළත් මොකක් හරි class එකකින් class එකක් ඇතුලේ තමයි ඒකට අවශ්‍ය objects ගැන මේ ඒකේ තියෙන methods ගැන පැහැදිලි කිරීම තියෙන්නේ. ඒවත් implementation තියෙන්නේ. ඒවා class එක ඇතුලේ තියෙන්නේ. එතකොට එයාගේ attributes උත් තියෙන්නේ class එක ඇතුලේ. class එකක් ඒ attributes සහ methods contain කරනවා සහ පිට ලෝකයට ඒ වගේ හැමදේම දකින්න සලස්වන්නේ නැහැ. ඒ වගේ යාර කෝඩ් එකේ එහෙම හැම දෙයක්ම දැකලා හැම දෙයක්ම නිකන් මේ වෙනස්කම් කරන්න අවස්ථාව ලබා දෙන්නේ නැහැ ඔබ්ජෙක්ට් එකක්. ඒකේ යම් සීමා සහිත අවස්ථාවන් තමයි ලබා දෙන්නේ ඒකට වෙනස්කම් කරන්න. ඒකේ තියෙන ඇට්‍රිබියුට්ස් වල වෙනස්කම් කරන්න. ඒකේ අර මේ මෙතඩ්ස් ඉම්ප්ලිමන්ට් කරද්දී සීමා සහිත අවස්ථාවන් තමයි ලබා දෙන්නේ. එතකොට මේ මෙතන කියලා තියෙනවා objects may communicate with one another but they are normally not allowed to know how other objects are implemented. එතකොට මේ objects කියන ඒවා තවත් objects එක්ක සංනිවේදනය කරනවා. කතා කරනවා වගේ පණිවිඩ මාරු කරගන්නවා. ඒ වුණාට they are not ඒ වුණාට ඒවට අවස්ථාව සලසලා දීලා නැහැ. අර objects වල මේ implementation එක කොහොමද? අර object එකේ එක එක methods implement කරලා තියෙන්නේ කොහොමද කියන එක ගැන එතන පැහැදිලි කිරීමක් ඒ කියන්නේ ඒව ගැන දැනගන්න අනිත් ඔබ්ජෙක්ට් එකට ඉඩ දෙන්නේ නැහැ. ඉඩ දෙන්නේ නැහැ. ඒක තමයි මෙතන මේ කියලා තියෙන්නේ. එතකොට මේ attributes and classes attributes and methods are intimately related. class එකේ තියෙනවා කියන attributes methods ඒ දේවල් සෑහෙන විදිහට එකිනෙකට සම්බන්ධයි. හරිද? ඒ methods හරහා තමයි කතා කර කියන්නේ පණිවිඩ හුමාරු වැඩේ කරන්නේ. ඒ වගේම ඒවා මේ අර මේ methods උයි ඒකේ තියෙන මේ attributes උයි සෑහෙන එකිනෙකට සම්බන්ධයි. implementation details can be hidden within the objects themselves. يعني පිටායට මේ ඒ වගේ අර methods වල implementation කොහොමද කරලා තියෙන්නේ ගැන දැනගන්න දෙන්නේ නැතුව අපිට ඒ වගේ දත්ත හංගන්න පුළුවන්. මේ දත්ත අර methods වල implementation කොහොමද කරලා තියෙන්නේ කියලා දැනගන්න දෙන්නේ නැතුව හංගන එකට කියනවා මේ තොරතුරු හැංගීමට information hiding කියන වචනේ පාවිච්චි කරනවා. ඒකටම encapsulation කියන වචනේ පාවිච්චි කරනවා. encapsulation information hiding කියන එතකොට අර methods වල implementation අනිත් objects වල දැනගන්න දෙන්නේ නැතුව ඒක ඇතුලේ හංගලා අපිට අවශ්‍ය ප්‍රමාණයට විතරක් ඒ ගැන තොරතුරු පිට දෙන එකට තමයි encapsulation නැත්නම් information hiding කියලා object orientation කියන දේ ගැන කතා කරද්දී අපි හඳුන්වන්නේ. හරි. ඒක තේරුණාද? ඒක මොනවා හරි ප්‍රශ්න තියෙනවද? තේරුණා. මොනවා හරි මම කියනවා නම් දාන්න chat එකට. හරි. ඊට පස්සේ මෙතන වචනයක් තියෙනවා inheritance. මේක ගොඩාක් වැදගත් දෙයක්. inheritance කියන්නේ. inheritance කියන එකේ සිංහල තේරුම නම් මේ උරුම වීම කියන එක. තාත් දෙමව්පියන්ගෙන් ළමයින්ට දේපල උරුම වෙන්නේ අන්න ඒ වගේ දේවල්. ලක්ෂණ උරුම වෙනවා. අන්න ඒ වගේ දේවල් තමයි ඒ තේරුම තමයි මේ inheritance කියන වචනේ මෙතනක් තියෙන්නේ. A new class of objects can be created conveniently by inheritance. The new class, called the subclass, starts with the characteristics of an existing class, called the superclass, possibly customizing them and adding unique characteristics of its own. In our car analogy, an object of class convertible certainly is an object of the more general class automobile,
but more specifically the roof can be raised all over. එතකොට මේ දැන් අපි කතා කරන්නේ මේ අර තියෙන ක්ලාස් එකකින් මේ ඔබ්ජෙක්ට්ස් හදන එක ගැන. තියෙන ක්ලාස් එකකින් ඔබ්ජෙක්ට්ස් හදන එක ගැන අපි ගැන කතා කරන්නේ. ඒ වගේම අර තව අලුතෙන් ක්ලාස් එකක් හදන්න පුළුවන් මේ තියෙන ක්ලාස් එකකින් මේ ඉන්හෙරිටන්ස් කියන දේ පාවිච්චි කරලා. එක තියෙන ක්ලාස් එකකින් තව කාර් එකක් හදනවා. the new class අය අර අලුතෙන් හදන ක්ලාස් එකට අපි කියනවා මේ සබ් ක්ලාස් කියන නම කියනවා. අපි හදන්න පාවිච්චි කරපු අර ඔරිජිනල් ක්ලාස් එකට කියනවා සුපර් ක්ලාස් කියලා. එතකොට මේ සබ් ක්ලාස් එකට අර ඔරිජිනල් සුපර් ක්ලාස් එකේ තිබ්බ ගති ලක්ෂණ සහ ඒකට තිබ්බ හැකියාවන් යම් ප්‍රමාණයකට තියෙනවා. සමහරට ඒ විදිහටම තියලා වෙන්නත් පුළුවන්. සමහර ඊට වඩා ඒවා මොඩිෆයි කරලා වෙනස් විදිහකට තියලා වෙන්නත් පුළුවන් සබ් ක්ලාස් එකට. ඔව් ඒක තමයි මේ කියලා තියෙන්නේ. අපි කාරක ගැන කතා කරපු වහලේදී ඔයාලා දැකලාද කාර් තියෙන වහලේ කියන එක මේ පාත් කරන්න ඕන වහල් නැතුව යන්න පුළුවන් කාර් මේ කන්වර්ටිබල්ස් කියන්නේ අන්න ඒ වගේ කාර් කියන එක. ඒක අර අපි කතා කරපු ඔටෝමොබයිල් කියන ක්ලාස් එකේම තවත් වර්ගයක් නේද? ඒකෙම තවත් ඒකෙම තවත් මේ අණු වර්ගයක් වගේ ඒක පොඩ්ඩක් වෙනස් කරලා හදලා දෙන්නේ. එතකොට ඒ විස්තරේදී අර කන්වර්ටිබල් කියන වහලේ උස් පාත් කරන්න පුළුවන් ක්ලාස් එක තමයි සබ් ක්ලාස් එක. ඒක තමයි එතනදී සබ් ක්ලාස්. ඒ අර වොලියම් බෝඩ් කියලා ජෙනරල් සාමාන්‍ය පොදුවේ කතා කරන කාර් එක තමයි සුපර් ක්ලාස් එක. අතකොට අර කන්වර්ටිබල් කියන එක සර්ලියන් ඔබ්ජෙක්ට් ඔෆ් මොටර් එක තමයි කියලා දෙන්නේ. විශේෂයෙන් අරකට පුළුවන් අර කලින් කාර් එකේ තියෙන හැමදේම වගේ පුළුවන් ඊට අමතරව මේක වහලේ උස් පාත් කරන්න පුළුවන්. ඒක තමයි සබ් ක්ලාස් එකේ තියෙන විශේෂත්වය. ඒක තේරුණාද? කැඩි කැඩි දැහැන්නේ මං කියන එක මේ ක්ලියර් මදිද? බානුක ක්ලියර් මදි කියලා දෙනවා. මේ ප්‍රශ්නයක් තියෙනවද? කලින් නම් තිබ්බ දැන් නම් හරි. හරි. sorry කොයි හරිද කියන එක අහුන්නේ නැතුව තිබ්බේ. ඒක විස්තර කරන්න. කන්වර්ටබල් එකේ හරිය අවුලක් නෑ අහුණා. ඒක මම කියන්නේ ඔළුවට ගියා නේ. අවුලක් නෑ. අදහස් ඔළුවට ගියා. ඔව්. ඒක විස්තර කරන්න ඕන නම් කියන්න. හරි. එන්නේ කියලා තමයි. හරි. ඊට පස්සේ බලමු ඉන්ටර්ෆේසස් කියන්නේ. මේකත් වැදගත් දෙයක්. ඉන්ටර්ෆේසස් කියන්නේ සිංහල වචන නම් අතුරු මුහුණ. Java also supports interfaces, collections of related methods that typically enable you to tell objects what to do, but not how to do it. මේක පොඩ්ඩක් මෙතන පැහැදිලි කරලා ඉන්න ඊතර ඉස්සරට යන්න කලින් Java කියන එක interfaces කියලා જાතියකට support කරනවා. يعني හැම programming language එකක්ම interfaces කියන දේ support කරන්නේ නැහැ. හැබැයි Java support කරන interfaces වලට. interface එකක් කියන්නේ collection of related methods that typically enable you to tell objects what to do. ඒ කියන්නේ මේ අර methods කීපයක අර දැන් කලින් methods කියලා જાතියක් කිව්ව එක එක වැඩ කරන්න පුළුවන් වෙන්නේ methods හරහා කියලා කිව්වේ. අන්නේ methods කීපයක එකතුවක් ඒ වගේ කියන ඔබ්ජෙක්ට් වල මොකද කරන්න ඔබ්ජෙක්ට් වලට මොකද කරන්න ඕනි කියන එක ගැන නිකන් regulations මේ දේවල් කරන්න ඕනි කියන එක ගැන rules and regulations පනවන වගේ methods කීපයක එකතුවක් තමයි මේ interface එකක් කියන්නේ. හැබැයි ඒකෙන් කියන්නේ ඒවා කරන්න ඕනේ කොහොමද කියලා කොහොම හරි මෙන්න මේ වැඩේ කරලා දෙන්න ඕනි කියන කතාව කියනවා. එතකොට අර කාර් එකේ කතා කරපු වෙලේ in the chronology a basic driving capabilities interface consisting of a steering wheel, an accelerator pedal and a brake pedal would enable a driver to tell the car what to do. Once you know how to use this interface for turning, accelerating and braking, you can drive many types of cars even though manufacturers may implement these systems differently. හරි. කාර් එක ගැන කතා කරද්දී මේ ඕනම කාර් එකකට දැන් අර කන්වර්ටබල් එකකට වුණත් normal කාර් එකකට වුණත් basic driving capabilities තියෙන්න ඕනේ. ඒ කියන්නේ කාර් එක drive කරන්න පුළුවන් වෙනවා. ඉස්සරහට යන්න ඊටපස්සට යන්න හරවන්න brake කරන්න මේ දේවල් පුළුවන්කම තියෙන්න ඕනේ කාර් එකට. අන්න ඒවා මේ කලින් කතාව කරපු කාර් එකේදී මේ basic driving capabilities කියන එක අපේ interface එකක් විදිහට සලකන්න පුළුවන්.
එතකොට මේ basic driving capabilities කියන interface එක අර roof එක ඉහළ පහළ දාන්න පුළුවන් කාර් එකයි තව ඊට අමතර 4 wheels cars තියෙනවා නම් ඒවයි ඒ හැම කාර් එකක්ම මේ basic driving capabilities කියන interface එක අන්න ඒ කියන්නේ ඒකට ඉස්සරහට යන්න පුළුවන් වෙනවා පිටිපස්සට එන්න පුළුවන් වෙනවා හරවන්න පුළුවන් වෙනවා බ්‍රේක් කරන්න පුළුවන් වෙනවා ඇක්සලරේට් කරන්න පුළුවන් වෙනවා මෙන්න මේ ලක්ෂණ ටික මොනම කාර් එකකුණත් අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒක තමයි මෙතන මේ ඉන්ටර්ෆේස් එක කියන එකෙන් අදහස් කරන්නේ බේසික් ඩ්‍රයිවිංg කැපබිලිටිස් කියන ඒවා ඉන්ටර්ෆේස් එක කියන එක අදහස් කරන්නේ. මොනම කාර් එකකුණත් ඒවා මේ ඉම්ප්ලිමන්ට් කරන්න ඕනේ. හැබැයි ඉම්ප්ලිමන්ට් කරන විදිය වැදගත් නෑ. අනිවාර්යයෙන්ම කාර් එකක් වෙන්න මේ දේවල් ඉම්ප්ලිමන්ට් කරන්න ඕනේ. කියන්නේ බ්‍රේක් පෙඩල් එකක් තියෙන්න ඕනේ. මේ බ්‍රේක් එක වල මං කිය වගේ මේ කොයි විදිහට ඉම්ප්ලිමන්ට් කරන්නේ මේ මෙකැනිකල් ඉලෙක්ට්‍රොමැග්නටික් ද හයිඩ්‍රොලික් ද ඒක වැදගත් නෑ. කොහොම හරි බ්‍රේක් සිස්ටම් එකක් ඉම්ප්ලිමන්ට් කරලා තියෙන්න ඕනේ. ඩ්‍රයිව් කරන්න ඉස්සරහට යන්න විදිහක් තියෙනවා නේ 4 wheel 2 wheel දාන්න කොහොම හරි යන්න විදිහක් තියෙනවා. අන්න ඒ දේවල් තමයි මේ විතර ඉන්ටර්ෆේස් එකක් කියන එකෙන් කතා කරන්නේ. එතකොට මේ ඉන්ටර්ෆේස් එක පාවිච්චි කරන්න කොහොමද කියලා දැනගත්තාම ටර්න් එක හරවන්න, ඇක්සලරේට් කරන්න, බ්‍රේක් කරන්න. එතකොට ඒ දේවල් ටික දැනගත්තාම ඕනෙම කාර් එකක් කියන්නේ කාර් එක කවුරු හැදුවත් ඒක ඉම්ප්ලිමන්ටේෂන් මොනවද තිබ්බත් බ්‍රේක් සිස්ටම් එක හයිඩ්‍රොලික් වුණත් මෙකැනිකල් වුණත් මොනවද තිබ්බත් ඔය පාවිච්චි කරන්න කොහොමද කියන එක ගැන බේසික් අයිඩියා එකක් තියෙනවා නම් ඔයාලට මේ කාර් එක ඩ්‍රයිව් කරන්න පුළුවන්. ඒක තමයි මෙතන මේ කියලා තියෙන්නේ. ඒ ඉම්ප්ලිමන්ටේෂන් ඩිෆරන්ට් වුණාට ඔයාලට කාර් එක අර බේසික් අයිඩියාස් ටික තියෙනවා නම් කොහොමද මේක කරන්නේ කියලා බේසික් අයිඩියා එක තියෙනවා නම් වැඩේ කරන් යන්න පුළුවන්. හරි. වාචට් එකෙන් අදාගෙන කතා කරනවා. ඊට පස්සේ කියලා තියෙනවා a class implements 0 or more interfaces, each of which can have one or more methods. Just as a car implements separate interfaces for basic driving functions, controlling the radio, controlling the heating and air conditioning systems, and the like. Just as car manufacturers implement capabilities differently, classes may implement and interfaces methods differently. For example, a software system may include a backup interface that offers the methods save and restore. Classes may implement those methods differently depending on the type of things being backed up, such as programs, text, audios, videos, etc., and the types of devices where these items will be stored. Right. Class implements 0 or more interfaces. එතකොට ක්ලාස් එකක් ඉන්ටර්ෆේසස් ඉම්ප්ලිමන්ට් කරනවා වෙන්නත් පුළුවන් ඒ කියන්නේ කරන්න නැති වෙන්නත් පුළුවන් 0 ඉම්ප්ලිමන්ට් කරනවා කියන්නේ මොකද ඉම්ප්ලිමන්ට් කරන්නේ නැහැ කියන එක ඉම්ප්ලිමන්ට් කරන්න නැති වෙන්නත් පුළුවන් එක ඉන්ටර්ෆේස් එකක් ඉම්ප්ලිමන්ට් කරනවා වෙන්නත් පුළුවන් එකකට වඩා ඉම්ප්ලිමන්ට් කරනවා වෙන්නත් පුළුවන් මේ ඒ ඉන්ටර්ෆේසස් වල වන් එක අඩුම ගාන එක මෙතඩ් එකක් හරි තියෙන්න ඕන නැත්නම් ඉන්ටර්ෆේස් එකක් නේ මේ ඉන්ටර්ෆේස් එක කියන්නේ මම කියන්නේ මෙතඩ්ස් වල එකතුවක් කියලා එක මෙතඩ් එකක් හෝ ඊට වඩා තියෙන්නත් පුළුවන් මේ අර ඉම්ප්ලිමන්ට් කරන ඉන්ටර්ෆේසස් වල මේ එතකොට just as a car implements separate interfaces for basic driving functions controlling the radio controlling heating and air conditioning systems and the like so then car එකක් ගත්තත් car එකේ driving capabilities වලට එක interface එකක් තියෙනවා car එක ගැන කතා කරාම එතකොට දැන් රේඩියෝ එකක් එහෙම තියෙනවා ඒක වැඩ කරන්න සවුන්ඩ් අඩු කරන්න channels tune කරන්න ඒවට මොන හරි විදියක් හදලා තියෙනවා එතකොට AC ඒක කන්ට්‍රෝල් කරන්න තාම කරේ සිස්ටම් එකක් තියෙනවා මොකක් හරි බටන්ස් ටික ප්‍රෙස් කරන්න මේ AC එක කොහෙන්ද එන්නේ වැඩි කරන්න අඩු කරන්න ඒවට බටන්ස් තියෙන්න ඕනේ අන්න ඒ වගේ ඒවා තමයි ඉන්ටර්ෆේස් කියන්නේ නම් මේක ටියුන් කරන්න channel එක කරකවන්න තියෙන එක එතකොට සද්ද වැඩි කරන්න තියෙන එක on off කරන්න තියෙන බටන් එක ඒක තමයි අතුරු මුහුණක් කියන්නේ මේ කාර් එක සම්බන්ධව කතා කරන්නේ ඉන්ටර්ෆේස් එක කියන්නේ නිකන් අර දැන් අපිට අර ඕනේ වැඩේ කරගන්න ඒ කියන්නේ දැන් AC එක වැඩි කරන්න නම් ඒකකින් ඕනේ වැඩේ කරගන්න ඒක අර Apple implementation එක ගැන සලකන්නේ නැතුව ඒක කරන්න ඒ කියන්නේ අපිට අවශ්‍ය වැඩ ටික නිකන් බටන් එකක් ඔබලා කරකවලා කරන්න පුළුවන් වෙන්න ලේසි වෙන්න හදලා දුන්න සිස්ටම් එක. ඒකත් තමයි ඉන්ටර්ෆේස් එකක් කියන්නේ. අර බටන්ස් කරකවන අන්න ඒ ටික තමයි ඉන්ටර්ෆේස් එක හරහා තමයි අපි ඒ දේවල් කරන්නේ. හරි. එතකොට car manufacturers ලා මේ ඒවා implementations වෙනස් වෙන්න පුළුවන් ඉන්ටර්ෆේස් එකේ. අර
AC එක වැඩි කරනේදී එක කාර් මැනුෆැක්චරර් කෙනෙක් විදිහක් වෙන්න පුළුවන්. තව කෙනෙක් තව විදිහක් වෙන්න පුළුවන්. මෙතන උදාහරණයක් දීලා තියෙනවා software system එකක්. A software system may include a backup interface that offers the method save and restore. software system එකක් මේ ලබා දෙන්න පුළුවන් අපිට මේ data backup කරන්න. එතකොට දැන් මේක OneDrive නම් තියෙන clouds එහෙම තියෙන්නේ OneDrive Google Drive අනම්මන ඒ වගේ data අපිට දාලා backup කරන්න පුළුවන්. එතකොට මේ ඒක කරවන්න ඒ අදාළ program එකේ classes ඒවා මේ ඒ අදාළ code එක ලියලා තියෙන විදිහ වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ Google Drive එකේ එක විදිහකට වෙන්න පුළුවන්. Windows වල තව විදිහක් වෙන්න OneDrive වල තව විදිහක් වෙන්න පුළුවන් Windows එක සම්බන්ධ කරලා වැඩ කරද්දී. එතකොට අර ඒ දේවල් කොහොම ඉම්ප්ලිමන්ට් කරලා තිබ්බත් අපිට අවශ්‍ය දේවල් ටික බෑකප් කරන්න පාවිච්චි කරන්න ඕනේ බේසික් ෆන්ක්ෂනලිටිස් ටික. ඒ කියන්නේ බේසික් අවබෝධය එකමනේ තියෙන්න ඕනේ. ඒ වගේ තමයි කියන්නේ බෑකප් කරද්දී ඕනම දෙයක් බෑකප් කරන්න පුළුවන් වෙනවා. කියන්නේ ප්‍රෝග්‍රෑම්ස්, ටෙක්ස්ට්, ඕඩියෝස්, වීඩියෝස් ඒ වගේ ඕන දේවල් බෑකප් කරන්න පුළුවන් වෙනවනේ. බෑකප් කරන්න මොකද බෑකප් කියලා ක්ලික් කරන බටන් එකක් ඇති. ඒ ආපහු බෑකප් කරපු එක පාවිච්චි කරලා අපි රීස්ටෝර් කරගන්න ඕන නම් අපේ මැෂින් එකේ තියෙන සිස්ටම් එක රීස්ටෝර් කියලා බටන් එකක් ඇති. ඒ වගේ දේවල් ඒ වගේ අර කරන්න දෙන පොදු ෆන්ක්ෂනලිටිස් එකයි කියන එක තමයි මෙතනින් කියන්නේ. ඒතකොට ඉන්ටර්ෆේසස් කියන කතාව තේරෙනවා. බානුක තේරුණාද ඒක? ඔව් බා තේරෙනවා වැඩිකොට. ඊට පස්සේ මෙවන කතා කරනවා object oriented analysis and design කියලා දෙයක් ගැන. ඒ කියන්නේ object oriented analysis object oriented විදිහට මේ කියන්නේ හරි සිංහල වචනයක් තියෙනවද දන්නේ නැහැ මේකට දෙන්න මම නිකන් මට හිතෙන විදිහට කියනනම් වස්තු මූලික කරගත් විශ්ලේෂණය සහ ඩිසයින් කියන්නේ සැලසුම් කිරීම. වස්තු මූලික කරගත් විශ්ලේෂණය සහ සැලසුම් කිරීම. object orientation කියන කතාව පදනම් කරලා මොකක් හරි දෙයක් ඇනලයිස් කරලා අපි මොකක් හරි ඩිසයින් එකක් හදන එක ගැන තමයි අපි මේ කතා කරන්න යන්නේ. හරි. තව ටිකකින් ඔයාලට Java වලින් programs ලියන්න හම්බ වෙයි. හරිද? ඒවා ලියද්දී how will you write the code? Either program instruction for your program. Perhaps like many programmers you will simply turn on your computer and start typing. එතකොට දැන් ඔයාලට මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න ගියාම සාමාන්‍යයෙන් අර ඉස්සරම කාලේ සරල එකක් වගේ නම් අපි ලියන්න ගියාම කම්පියුටර් ඔන් කරගත්ත ID එක දාගත්ත ටයිප් කරා එක්සිකියුට් කරා. ඒ වගේ කරන්න පුළුවන් නිකන් ගොඩේ සරල දෙයක් වගේ. This approach may work for small programs. ඒ කියන්නේ ලකුණු 10ක් දීලා මේ ළමයි 10 දෙනෙක් ලකුණු 10ක් දෙනවා. මෙයාලගේ අවයිච් කැල්කියුලේට් කරලා print කරන්න කිව්වොත් අවුලක් නැහැ. ඒ වුණාට දැන් හිතන්න you ask to create a software system to control thousands of automated teller machines for a bank, major bank. bank එකේ ATM machines ඔක්කොම manage කරන software එකක් හදන්න කියනවා. ඒකට ඒක දැන් ඔය දුන්න ගමන් idea කරන් type කරලා code එක ඒකට ගහන්න බෑනේ. ඒකට අපේ system එක පොඩ්ඩක් අධ්‍යයනය කරලා කොහොමද මේක කරලා තියෙන්නේ, වැඩ මේකේ මොන වගේ දේවල් තියෙන මොන වගේ වැඩද වෙන්න ඕනේ. අන්න ඒ දේවල් විශ්ලේෂණය කරලා ඉන්න වෙනවා අපිට ඒකේ code එක ලියන්න කලින්. ඒක ගැන තමයි මෙතන මේ කියන්නේ. මේ එහෙම නැත්තම් මේ කියන වෙන උදාහරණයක් දෙනවා. Suppose you are asked to work on a team of thousands software developers building the next generation of the US air traffic control system. එතකොට මේ USA වල United States වල air traffic control කරන්න මේ engineers 1000ක් විතර එකතු වෙලා වැඩ කරලා system එකක් හදන්න වෙනවා. ඒ වගේ දෙයක් දුන්නොත් හැමෝටම එකපාරටම idea එක on කරගෙන කියලා එක එක ගහලා හරියන්නේ නැහැ නේ. එක එක්කෙනා ගහන ඒවා අනිත් ඒවාත් එක්ක සම්බන්ධ කරන්න විදියක් තියෙනවානේ. ඒකට ඊට කලින් මේ කොහොමද මේ සිස්ටම් එකේ වැඩේ වෙන්නේ කියලා අපිට අවබෝධයක් තියෙනවා. මේ වගේ දේවල් ගැන හිතන්න ඕනේ. එතකොට මෙතන කියන්නේ for projects so large and complex you should not simply sit down and start writing programs. ඒ වගේ අර සංකීර්ණ දේවල් වලදී කෙලින්ම ලැප් එක ගාව ඉඳගෙන කෝඩ් එක රයිට් කරන්න පටන් කෝඩ් එක ලියන්න පටන් අරගෙන හරියන්නේ නැහැ. To create the best solutions you should follow a detailed analysis process for determining your project's requirements, i.e. defining what the system is supposed to do and developing a design that satisfies them, i.e. specifying how the system should do it. Ideally, you would go through this process and carefully review the design and have your design reviewed by other software professionals before writing any code. If this process involves analyzing and designing a system from an object-oriented point of view, it's called an object-oriented analysis and design process. එතෙන්ට ගන්න ටික බලමු. එතකොට මේ ඒ වගේ සංකීර්ණ දෙයකදී කෝඩ් එක ලියන්න ඔයා මොකක් හරි මේ ක්‍රියා පරිපාටියක් ෆලෝ කරන්න ඕනේ.
you should follow a detailed analysis process. ඒ කියන්නේ ඒක විශ්ලේෂණයක් කරලා ඉන්න ඕනේ වැඩේ ගැන. මේ ප්‍රොජෙක්ට් එකෙන් අපි මොකක්ද කරන්න මොන වගේ දේවල්ද මේ අපි හදන සිස්ටම් එකෙන් කරන්න ඕනේ. එතකොට ඒ දේවල් කරන්න පුළුවන් වෙන අපි ඩිසයින් එකක් හදන්න ඕනේ. කාර් එක ගෙන ගත්තා නම් එහෙම කාර් එකට ඉස්සර යන්න ඩ්‍රයිව් කරන්න පුළුවන් වෙනවා, බ්‍රේක් ගන්න පුළුවන් වෙනවා. ඒ වගේ ෆන්ක්ෂනලිටිස් තිබ්බනේ. ඒ දේවල් කරන්න පුළුවන් වෙන්න පුළුවන් කරන ඩිසයින් එකක් අපි හදන්න ඕනේ. කාර් එකක් සම්බන්ධයෙන් ගත්තා. මේ ට්‍රැෆික් කන්ට්‍රෝල් සිස්ටම් එක ගැන ATM මැෂින් ගැන වගේ ගත්තා නම් ඒවා මේ කොහොමද ඒ වගේ මොනවද කරන්න ඕනේ කියලා අපි හිතලා ඒ ටික කරන්න පුළුවන් විදිහේ ඩිසයින් එකක් හදන්න ඕනේ. I did go through this process and carefully review the design. එතකොට මේ ඩිසයින් එක හදුවට පස්සේ ආයෙ ඩිසයින් එක බලලා චෙක් කරනවා මේ ඩිසයින් එක අපිට අවශ්‍ය අර කලින් අපි කියපු රික්වයර්මන්ට්ස් ඔක්කොම ලබා දෙනවද කියලා. කෝඩ් කරන්න කලින් ඩිසයින් එකත් ආයෙ පාරක් චෙක් කරලා බලනවා මේකෙන් අපිට ඕනේ වැඩේ කරගන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ කියන if this process involves analyzing and designing a system from an object oriented view, it's called an object oriented analysis and design process. එතකොට අපි මේ ඇනලයිස් කරන වැඩි ඇනලයිස් වැඩ කරනවා කියන්නේ අපි මේ හදන්න කලින් ඇනලයිස් කරලා ඊට පස්සේ ඩිසයින් එකක් හදනවා කියන්නේ. මෙන්න මේ ඇනලයිස් වෙනවා ඩිසයින් කියන වැඩ ටික කරද්දී අපි අර කලින් කතා කරපු ඔබ්ජෙක්ට් ඔරියන්ටේෂන් පොයින්ට් ඔෆ් view එකකින් මේක බලනවා. ඒ ඇනලයිසේෂන් ඩිසයින් වල ටික කරද්දී වස්තු මූලික විශ්ලේෂණයක් සහ සැකසුම් කිරීමේ ක්‍රමවේදයක් අනුගමනය කරනවා නම් අන්නේ ඩිසයින් කරන සහ ඇනලයිස් කරන process එකට අපි කියනවා object oriented analysis and design process. කියන්නේ classes විදිහට ඒ වගේ තියෙන methods විදිහට එතකොට attributes කියන දේවල් සලකලා inheritance කියන දේ සලකලා interfaces සලකලා අපි මේ අර system ගැන අධ්‍යයනය කරලා design එක හදනවා නම් අන්න ඒ වගේ process එකකට කියනවා object oriented analysis and design process කියලා. එතකොට මෙතන කියලා තියෙනවා languages like Java object oriented programming, such a language called object oriented programming allows you to implement an object oriented design as a working system. එතකොට ගොඩක් programming languages තියෙනවානේ. ඒ වගේ හැම එකක්ම object orientation වල support කරන්නේ නැහැ. හැබැයි Java කියන එක සෑහෙන දුරට support කරන object orientation. හරියට නිකන් Java තරම් object orientation වල support කරන වෙන language එකක් නෑ වගේ. ඒකයි මේ programming language Java ඉගෙන ගන්න කලින් අපි මේ object orientation එක ගැන පොඩි හැඳින්වීමක් වගේ කරන්නේ. ඒකින් තමයි මේ හැඳින්වීම දෙන්නේ. මේ මම කියලා දුන්න object orientation හැමදේම නෙමෙයි. මම සරල කෙටියෙන් කියේ මේක ගැන ඉගෙන ගන්න නම් වෙන පොත් එහෙම තියෙනවා refer කරන්න මේ ඕනේ ඉන්නවනේ කියන්නේ මම මේ පොත්වල link දාන්නේ කියලා ඉදිරි ඉගෙන ගන්න පුළුවන්. සිත් එක කට්ටිය නම් OC module එකේදී මේ අදහස් කියන කියන්නේ object oriented concepts ගැන ගන්නලා තියෙනවා. මම පස්සේ පොත් ටිකක් දෙන්න ඊට බලලා ගන්න. ඒකට මේ අර Java කියන Java ගේ object oriented programming languages පාවිච්චි කරලා object ඒවා පාවිච්චි කරලා program කරන එක. කියන්නේ object oriented design එකකට අනුරූපව program එක ලියන එක කියනවා object oriented programming OOP කියලා. මොඩියුල් එකේදී OOP කියන සිත් එකට OOP කියන්නේ ඒකට. ඒ අදාළ භාෂාව පාවිච්චි කරලා object oriented භාෂාව පාවිච්චි කරලා program කරන එක තමයි object oriented programming කියලා කියන්නේ. ඒක අපිට allows you to implement an object oriented design as a working system. අපි අර හදපු design එක object oriented design එක වැඩ කරන system එකක් විදිහට implement කරන්න අපිට අවස්ථාවක් දෙන code එක හදුවා. ඒක තේරෙනවද කට්ටිය? PDF එක මේ කට්ටියට ඕන ගන්නත් පුළුවන්. මම දැන්ම OneCloud link එකේ තියෙනවා. මම PDF link කරලා zoom කරලා ඉස්සර කරන්න. දැන් පේන ඇතිද කොහොමද? තාන් දැන් පේන ඇතිද? කියපුවක තේරුණාද? තමත් මේ කියපුවක තේරුණාද? ඔව් තේරුණා. එතකොට ඔය මම විස්තර කරේ මේ object orientation ගැන කියන්නේ object orientation කියන එක ගැන කෙටි. ඒ ටිකේ මොනවාද ප්‍රශ්න තියෙනවද? Java කියන එකට යන්න කලින් මම මේ අහන්නේ ආයෙ පාර. මොනවද ප්‍රශ්න තියෙනවද chat එකට හරි දාන්න. හරි. මේ chat එකට හරි දාන්න ප්‍රශ්න තියෙනවා නම් object orientation ගැන මේ මම විස්තර කරන්නම්. මේ මෙතන විස්තර කරන්න එදා මම ලොකු topic ගන්න මම වෙනම වෙලා දාගෙන හරි කියලා දෙන්නම්. ආයෙ තියනවාද? මොකද නෑ වගේ. හරි. එහෙනම් Java වලට යන්න.
about Java language. Java කියන programming language එක ගැන කතා කරනවා. හරි. ඕනෙම language එකක් ගැන කතා කරන්න කලින් අපිට ඒක ඉතිහාසය ගැන සලකලා බලන්න වෙනවා. Java ඉතිහාසය ගැන පොඩ්ඩක් බලමු. මම කියලාගෙන කියලා ඊට පස්සේ විස්තර කරන්නම්. The microprocessor revolution's most important contribution today is that it enabled the development of personal computers. Microprocessors also have had a profound impact in intelligent consumer electronic devices, including the recent explosion in the Internet of Things. Recognizing recognizing this early on, Sun Microsystems in 1991 funded an internal corporate research project led by James Gosling, which resulted in a C++-based object-oriented programming language that Sun called Java. හරි. ඒක පොඩ්ඩක් පැහැදිලි කරලා බලමු. මයික්‍රෝප්‍රොසෙසර් කියන එක ඔයාලා දන්නේ නැති ඔය මේ Intel හදපු මයික්‍රෝප්‍රොසෙසර්ස් i5 අනම්මනම් කියන ඒ දේවල් මයික්‍රෝප්‍රොසෙසර් එකේ ඉන්වෙන්ෂන් එක අතන මේක විප්ලවයක් වගේ. ඒ මයික්‍රෝප්‍රොසෙසර් එකේ ඉන්වෙන්ෂන් එක විප්ලවයක් වගේ. අන්න ඒ විප්ලවය නිසා most important contribution to date is that it enabled the development of personal computers. මේ microprocessors නිසා මේ personal computers ඇති වුණා. ඊට කලින් තිබ්බ main frames එකක් තිබ්බා. ඒවනේ අර එතනින් පුද්ගලිකව තියාගෙන පාවිච්චි කරන යන්නේ නෙමෙයි. මේ පොඩ නිකන් යුනිවර්සිටි එකක වගේ හැමෝම එකතු වෙලා තමයි ඒකේ වැඩ කරගන්නේ. ඒ වගේ නෙමෙයි මේ microprocessor කම්බිනේෂන් දුන්නාට පස්සේ මේ personal computers මේ පාවිච්චි කරන්න හැකියාව ලැබුණා. නැත්නම් ඉස්සර තිබ්බ විදිහට මේ සාමාන්‍ය කෙනෙක්ට අමාරුයි mainframe computer එක maintain කරගන්න. ඒකට අදාළ කිදුලි බිල දාන්න, ඒ අවශ්‍ය දේවල් කරන්න, ඒකේ අඩුපාඩු කැඩුනාම ගන්න ඒක සාමාන්‍ය කෙනෙක්ට අමාරුයි. ඉතින් personal විදිහට ඒක පාවිච්චි වෙන්නේ නැහැ. microprocessor එකෙන් පස්සේ personal computers කියන දේ ඇති වුණා. හරි. Microprocessors also have had a profound impact in intelligent consumer electronic devices, including the recent explosion in Internet of Things. Microprocessors in the intelligent consumer electronic devices. එතකොට දැන් ස්මාර්ට් වොච් ඒ වගේ දේවල් ඒ කියන්නේ අපි පාවිච්චි කරන විද්‍යුත් උපකරණ ෆෝන් ස්මාර්ට් වොච් අනම්මන ඒ වගේ දේවල් ඇති වෙන්නත් මේ මයික්‍රෝප්‍රොසෙසර්ස් වල ඉන්වෙන්ෂන් එක බලපාන. ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් කියන එක ගැන සමහරට අහලා ඇති. කියන්නේ මේ ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වෙන කම්පියුටර්ස් විතර නෙවෙයි ෆෝන් සම්බන්ධ වෙනවා. වොච් එකක් තිබ්බනම් ඒක සම්බන්ධ වෙනවා. මේ ඉයර්ෆෝන්ස් එකක් තිබ්බනම් ඒවත් සම්බන්ධ වෙනවා. ඒකට යම් බ්ලූටූත් තරහ ෆෝන් එකට සම්බන්ධ වෙනවා. අපිට ඒකට මේ ඉන්ටර්නෙට් එකෙන් මොකක් හරි කන්ට්‍රෝල් එකක් ෆෝන් එකට මොනවා හරි විදියක් කරා ඒ ඉයර්ෆෝන්ස් පාව කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එතකොට දැන් මොනවාද වින් ඩිරෙක්ෂන් එක රේන්ෆෝල් යන මම මයින්ඩ් තියෙන උපකරණ පව ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වෙලා තියෙනවා. මේකට තමයි ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් කියන්නේ. ඒක එක දේවල් සම්බන්ධ වෙලා ජාලයට තමයි ඉන්ටර්නෙට් ඔෆ් තින්ග්ස් කියලා කියන්නේ. Recognizing this early on, Sun Microsystems in 1991 funded an internal corporate research project led by James Gosling. මේ අර මේ විප්ලවයක් වෙන්න යනවා කියලා දැනගත්තට පස්සේ Sun Microsystems මේක කම්පැනි එකක්. මේ කට්ටිය 1991 දී මුදල් බර කරා to an internal corporate research. ඒ කියන්නේ මේ අභ්‍යන්තර කම්පැනි කට්ටිය එකතු වෙලා මේ කරපු රිසර්ච් ප්‍රොජෙක්ට් එකකට පරීක්ෂණ ව්‍යාපෘතියකට මේ ඒකේ මේ ලීඩ් කරේ ජේම්ස් කොස්ලින් කියන කෙනා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මේ Java කියන language එක ඇති වුණේ. Java කියන language එක මෙතන කියලා තියෙනවා C++ based object oriented programming language කියලා. ඒ කියන්නේ මේ Java කියන language එක හදලා තියෙන්නේ C++ කියන භාෂාව මත පදනම්ව. ඒක තමයි මේ Java ඉගෙන ගන්න කලින් C++ ඉගෙනගෙන තියනවා නම් හරිය ලේසි Java වල තියෙන concepts එහෙම තේරුම් ගන්න. එහෙම කියලා C++ බැරිනවා කියලා Java බැරි වෙන්නේ නැහැ. තිබ්බොත් මේ ඉගෙන ගන්න එක ලේසි වෙනවා. එතකොට මේ වැඩේ උනේ 1991 තමයි. හරි. ඒ කියන්නේ දැන් 2021 අවුරුදු 31කට විතර කලින් නේ. නැත්නම් 30කට කලින්. හරි එහෙම කියලා තියෙනවා. Using Java, you can write programs that will run on a great variety of computers, systems and computer control devices. මේ ටික කලින් කියගෙන ගියේ නෑනේ. හරි මේ කියන්නේ යන්නම් එක දිගට using Java, you can write programs that will run on a great variety of computer systems and computer control devices. This is sometimes called write once, run anywhere.
Java drew the attention of the business community because of the phenomenal interest in the internet. It's now used to develop large-scale enterprise applications to enhance the functionality of web servers. The computers that provide the content we see in our browser to provide applications for consumer devices, cell phones, smartphones, television set-top boxes, and more to develop robotic software and for many other purposes. Right. මේ ටික බලමුකෝ. මේ Java පාවිච්චි කරලා කරන්න පුළුවන් දේවල් ගැන කියන්නේ. Using Java, you can write programs that will run on a great variety of computer systems and computer control devices. දැන් Java පාවිච්චි කරලා මේ සාමාන්‍ය කම්පියුටර්ස් වල වැඩ කරන ප්‍රෝග්‍රෑම් විතරක් නෙමෙයි අපිට ලියන්න පුළුවන්. හරි පැහැදිලි නේද? හරි වීඩියෝ ඔෆ් කරන්නකෝ. හරි මොකක්ද? ඔය කියන්නේ සාමාන්‍ය Windows computers වල ඒකට Mac වල Linux run කරන Linux run වෙන Windows වල Linux run වෙන computers වල විතරක් නෙමෙයි අපිට ඕන phone වල වැඩ කරන Java වලින් software ලියන්න පුළුවන්. එතකොට දැන් smart watches නම් පාවිච්චි කරන ඒවට ලියන්න පුළුවන් Java වලින්. ඔය hardware devices කියන ඒවට code ලියන්න පුළුවන්. මේ ගොඩ දේවල් වලට අපිට Java පාවිච්චි කරලා code ලියන්න පුළුවන්. එතකොට මේ using Java you can ඒ කියන්නේ ගොඩ platforms වල වැඩ කරන මේ code ලියන්න පුළුවන්. This is sometimes called write once run anywhere. ඒ කියන්නේ එකපාරක් ලියලා අනිත් හැමතැනම run කරයි. එතකොට Windows වලට එකක් මේ Mac වලට එකක් Linux වලට එකක් එකේ වෙන වෙනම ලියන්න ඕනේ නැහැ. එකපාරක් එක තැන code එක ලියන Windows වල ඒකම අපිට run කරන්න පුළුවන් මේ Linux වලයි Mac වලයි ඒ විදිහම run කරන්න පුළුවන් Java පාවිච්චි කරලා code කරනවා. ඒකට එහෙම කරන්න පුළුවන් ඉන්නේ Java වල ඇතුලේ විශේෂිත මේ ක්‍රියාමාර්ග වගේ අනුගමනය කරනවා. ඊට පස්සේ කියලා දෙනවා Java get the attention of business community. business community එකේ ව්‍යාපාරිකයන්ගේ අවධානය දිනාගත්තලු Java. මොකද because of the phenomenal interest in the internet. Java වලට අන්තර්ජාලය එක්ක වැඩ කරන්න තිබ්බ පහසුව නිසා Java කියන programming language එක දිහාට ගොඩක් ව්‍යාපාරිකයෝ සම්බන්ධ වෙනවා. මොකද ඉන්ටර්නෙට් එක කියන්නේ ඒක හරහා දැන් වලට පේන කොච්චර දේවල් කරනවද කියලා. මේ ඉන්ටර්නෙට් එකේ තියෙන හැකියාව අවබෝධ කරගත්ත ව්‍යාපාරිකයෝ Java වලට මේ තියෙන හැකියාව නිසා Internet of Things කියන දේ තියෙනවානේ. ඒකට Java වලට මේ ඕනෙම device එක වැඩ කරන code program ලියන්න පුළුවන්. ඒ හින්දා ව්‍යාපාරිකයෝ ඒකට attract වෙනවා කියලා තියෙනවා. It's now used to develop large-scale enterprise applications to enhance the functionality of web servers to provide applications for consumer devices නම් කියලා තියෙනවා. Java ඒ හින්දා පාවිච්චි වෙනවලු මේ to develop large-scale enterprise applications. enterprise කියන ලොකු business වලට එහෙම වුණා වෙන large scale enterprise application. දැන් නිකන් කොහේ stock markets manage කරන්න එතකොට දැන් හිතන්න companies ගත්තොත් එහෙම Uber වල එහෙම ඒ වගේ app හරහා වෙන්නේ. ඒක internet හරහා හදමු මොකක් app එකක් හරහා නෙවෙයි ටික වෙන්නේ. Uber pick me ඒ දේවල් මොන හරි app එකක් හරහා වෙන්නේ. ඒ දේවල් ලියන්නත් මේ Java පාවිච්චි කරලා programs ලියනවා. ඒක තමයි මේ කියලා දෙන්නේ. ඊට පස්සේ to enhance the functionality of web servers. web servers වල functionality එක වැඩි කරනවා. web servers කියන්නේ මේ අපිට දැන් අර website එකකට ගියපහම ඒක එක වැඩ හැම කරගන්න පුළුවන් වෙනවානේ. මේ කියන්නේ දැන් අපි මාරේ දත්තරයක් කිල්ලුවොත් එහෙම අපි කොහේ map එකක් කිල්ලුවොත් Google Maps වලට ගිහලා අපිට මොකක් හරි map එකක් දෙනවා. එතකොට ඒ දත්ත ලබා දෙන්නේ ඒකට අදාළ server එකක් තියෙනවා Google Maps වලට අදාළ server එකක් කියන්නේ මොකක් හරි කොහේ හරි computer එකක් තියෙනවා. තව ඒ computer එකේ කරන්න පුළුවන් වැඩවල හැකියාව වැඩි කරන්න මේ Java පාවිච්චි කරනවා මෙතන මේ කියලා තියෙනවා. To provide applications for consumer devices. ඒ කියන්නේ cell phone, smartphone, television set-top boxes වගේ දේවල් වලට අවශ්‍ය මේ software ලියන්න Java පාවිච්චි කරනවා. To develop robotics software and many other purposes. So robots ලගේ software හදන්න Java පාවිච්චි කරනවා කියලා කියනවා. ඒ වටා තව වෙනත් බොහෝ කාරණා වලට Java පාවිච්චි කරනවා කියලා මේ කියලා තියෙනවා. It's also the key language for developing Android smartphones and tablet apps. Android phones වල Android OS එක develop කරන්න එතකොට ඒ වගේ පාවිච්චි කරන applications develop කරන්න tablets වල පාවිච්චි කරන apps එහෙම develop කරන්න Java කියන එක බොහෝ විට පාවිච්චි වෙනවා. Sun Microsystems was acquired by Oracle in 2010. Sun Microsystems කියන company එක 2010 Oracle වලින් අත්පත් කරගත්තලු. Java has become the most widely used general purpose programming language with more than 10 million developers. මේ 10 million developers කියන්නේ මම මේ ගත්ත මේ note එක ගත්ත පොත ලියන කාලේ දැන් ඊට වඩා ඇති. මේ එතකොට දැන් Java කියන එක දැන් IP
Oracle කියන කම්පැනි එකට Oracle වලින් තමයි මේ Java කියන එක මේන්ටේන් කරන්නේ. Oracle අහකට database එහෙම හදන database වල software එකක් හදන Oracle එක. මේ ඒ කම්පැනි එකෙන් තමයි මේන්ටේන් කරන්නේ. තව මේ අසවර කතා තියෙනවා මේ Java කියන නම වලට නැහැටි. ඒ කියන්නේ මේ කෝඩ් කරද්දී Java කියන language එක හදද්දී ඒ කට්ටිය මේ ගොඩක් කෝපි පාවිච්චි කරනවා. ඒ කෝපි ගොඩක් වෙලාවට Java වලින් import කරපුවා. ඒ ගොඩක් කෝපි පාවිච්චි කරවෙන්න Java කියන නම දැම්ම කියලා කියනවා. ඒක බොරු දන්නේ නැහැ. එහෙම කතාවක් තියෙනවා. Java logo එක වල දැකලා ඇති. මම අර මේකට දාපු මේ post හදපු අර status දාන්න දුන්න එකෙත් තිබ්බා මේ ඒ කෝප් එකකින් හරි. ඊට පස්සේ බලමු Java class libraries කියන්නේ. එහෙනම් අදන link එකෙන් යනවා ඊළඟ දවසේ. දැන් අද මේක plan කරගෙන දාලා අලුත් link දාලා කට්ටිය group එකේ නැත්නම් එහෙම තියෙනවා. පසල් දැක්කම වෙන link වලින් එන්නේ. මේ Java class libraries බලන්න මොනවද මේ Java class libraries කියන්නේ කියලා. You can create each class and method you need to form your programs. ඒ කියන්නේ ඔයාලට programs හදන්න program එකට ඕන විදිහට ඕන තරම් classes custom classes ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඒ වුණාට however, most Java programmers take advantage of the rich collections of existing classes and methods in the Java class libraries, also known as Java APIs. API කියන්නේ application programming interfaces. එතකොට මේ ඔයාලට ඔයාගේ custom classes හදලා මේ programs ලියන්නත් පුළුවන්. ඊට අමතරව මේ Java වලින් ඔයාලට යාළුවම හදපු classes දෙනවා. ඒ කියන්නේ classes වලට මෙන්න මේ වගේ methods තියෙනවා, මේ වගේ attributes තියෙනවා. මේ method call කරනවා මෙන්න මේ වගේ මේ arguments pass කරා මෙන්න මේ වගේ තොරතුරු ඒ function එකට ඒ call කරන method එකට pass කරන්න ඕනේ මෙන්න මේ වගේ තොරතුරු. ඒවා pass කරලා මෙන්න මේ වගේ ප්‍රතිඵල ටිකක් තමයි අපිට ලැබෙන්නේ. ඔව් අද පොඩ්ඩක් කරනවා කෝඩි. ලොකුවට නෙමෙයි පොඩ්ඩක් කරනවා. රෙකෝඩින්ග් එක දානවාට මේ එන්න අවුල් නම් මේ ඉන්න බැරි නම් අවුලක් නැහැ ඒක බලන්න හරි පුළුවන්. මම link එක දාන්න රෙකෝඩින්ග් එක. හරි Java class libraries කියන්නේ එහෙම දෙයක්. එතකොට අපිට ඕන ඒවා අපි හැම එකම ලියන්න ඕනෙත් නෑ. එයාලා අපිට ලියලා දෙනවා සමහර classes අනුව ලියලා දෙනවා අපිට ඒවා call කරන්නේ කොහොමද කියන එකත් එක්ක විස්තරات එක්ක. මෙන්න මේ වගේ methods pass කරන්න මේ වගේ දේවල් එකෙන් return කරයි මෙන්න මේ වගේ වැඩ ටිකක් කරයි ඒ අදාළ දත්ත මේ අදාළ messages ටික ඒ methods වලට pass කරාම කියලා ඉස්සර ටිකක් එක දෙනවා libraries ටික. ඒවට තමයි කියන්නේ Java මේ class libraries නැත්නම් Java APIs application programming interface. මෙතන අපේ interface කියන වචන තියෙනවා. ඒ කියන්නේ අපිට implementation එක වැඩගත් නෑ. අපිට මෙන්න මේ දේවල් කරන්න පුළුවන් කියලා කියන මෙන්න මේ විදිහට වැඩ කරනවා. මෙන්න මේ දත්ත ටික දුන්නොත් මෙන්න මේ වගේ දේවල් අපිට දෙනවා වගේ කතාවක් තමයි එතන කියන්නේ. APIs කියන්නේ ඒ වගේ જાතියක්. අර ඒ class libraries API කතාව තේරෙනවද කට්ටියට? ප්‍රශ්න තිබේද? ප්‍රශ්නයගේ ඊළඟ කොටසට යන්න. A typical Java development environment. ඒ කියන්නේ Java වල කොහොමද මේ Java app එකක් හදන්නේ ඒවා develop කරද්දී මොන වගේ පරිසරයකද අපි development කියන එක කරන්නේ. ඒක පොඩ්ඩක් විස්තර කරන්න යන්න. We now explain the steps to create and execute a Java application. Normally there are 5 phases as edit, compile, load, verify and execute. We discuss them in context of Java SE8 development kit. JDK 8 කියන කියන්නේ Java වල විවිධ versions එකක් තියෙනවානේ. ඒකේ අලුත්ම තියෙන එක SE8 නෙමෙයි. දැන් අලුත්ම තියෙන්නේ මම හිතන්නේ 16 තිබ්බා 17 හරි 18 හරි තැවිලා දන්නේ මම කියන්නේ හරියටම. ඒ වුණාට තාමත් ඉන්ඩස්ට්‍රි එකේ බොහෝ විට පාවිච්චි වෙන්නේ මේ JDK 8. මොකද මේ කියන අනිත් ඒවාට ගොඩක් අය මාරුන්නේ ඒවා මේ ස්ටේබල් නෙමෙයි යම් versions සරින් සරේ නිතරම අප්ඩේට්ස් හරි 17 තියෙනවා 17 තමයි තියෙන්නේ අනිත් මේ 17 තියෙන්නේ මේ එතකොට ඒක වල ඉඳලා අලුත් ඒවාට කට්ටිය මාරුුනේ නැහැ මේ තාමත් එහෙම බහුතරය පාවිච්චි කරන්නේ JDK 8 අපි ඒක සම්බන්ධව තමයි මෙතන විස්තර කරන්නේ මේ edit compile load verify execute මෙන්න මේ status අවස්ථා පහ ගැන මේ PR පහ ගැන විස්තර කරන JDK 8 වලට සම්බන්ධව පළවෙනි ස්ටෙප් එක පළවෙනි ෆේස් එක creating a program
Phase 1 consists of editing a file with an editor program, normally known simply as an editor. ඒ කියන්නේ සාමාන්‍ය කෝඩ් එක එඩිට් කරන්න පුළුවන් එඩිට් එකක් පාවිච්චි කරලා කෝඩ් එක අපි ගහනවා. කෝඩ් එක ඒ ටයිප් කරන එක තමයි මේ creating a program කියලා කියන්නේ. ඒ පාවිච්චි කර එඩිට් කරන්න පාවිච්චි කරන software එකට කියන edit notepad වගේ දෙයක්. Using the editor, you type a Java program, typically referred to as source code, make any necessary corrections and save it on a secondary storage device such as your hard drive. Java source code files are given a name ending with the .java extension, indicating that the file contains Java source code. එතකොට මෙතන කියලා තියෙනවා මේ අපිට අර edit එකේ ඒකේ කෝඩ් එක ටයිප් කරන්න පුළුවන්, ඒකේ අඩුපාඩු හදන්න පුළුවන්, වෙනස්කම් ටික කරන්න පුළුවන්. හදලා ඊට පස්සේ ඒක secondary storage device එක hard එකේ වගේ save කරන්න පුළුවන්. ඒ save කරන file එක හැම file එකක්ම save කරද්දී extension එක දැන් මේක save කරද්දී .pdf extension එක තියෙනවා. Java file වලට අගට එන්නේ .java extension එක. දැකගන්න තියන්න මම පෙන්නන අර මම මේ අපේ example code කියන එකෙත් ඇති මේ මෙතන Java source file මේක properties බලුවොත් .java extension එක තියෙනවා. එතන දාන්න මේ .java මෙතන extension එක තියෙන ඕක තමයි තියෙන්නේ. වෙන මොකක් හරි බලුවොත් එහෙනම් අපිට කියනවා අතන .java කියන extension එක පෙන්නන්නේ මේ program වල Java source file කියලා තියෙනවා. හරි .java extension එක තියෙන්නේ වගේ එතකොට. ඊට පස්සේ කියලා තියෙනවා two editors widely used on Linux systems are VI and Emacs. ඒකට Linux system වල පාවිච්චි කරන editors දෙකක් වල මේ VI edit එක පාවිච්චි කරනවා. ඊට අමතරව Emacs කියලා system එකක් පාවිච්චි කරනවා. ඒ VI edit එක එහෙම කට්ටිය පාවිච්චි කරලා තියෙන ඕනනම් මේ ඔයාලා මේ Windows වලත් VI එකෙන් කෝඩ් කරන්න පුළුවන්. Java විදිහට කෝඩ් කරන එක එහෙම කරදරයි. මේ අපි Java වලට සාමාන්‍යයෙන් IDs පාවිච්චි කරනවා. IDs මොනවද කියන්නේ කියලා දැන් කියන්න. IDs කියන්නේ මොනවද කියලා. එතකොට Linux system වල VI Emacs කියන එක පාවිච්චි කරනවා. Windows වල Notepad එක තියෙනවා. Notepad එක බලමු ගන්න ඇති. Notepad එකක් ගන්න කෙනෙක් ඉන්නවා. මේක තමයි Notepad කියන්නේ. ඔයාලට මේක මොනවද ටයිප් කරන්න පුළුවන් නිකන් ටෙක්ස්ට් එඩිටර් එකක්. තව තියෙනවා Notepad++ කියලා එකක් තියෙනවා. ඒකෙත් ඔයාලට ඕන නම් ටයිප් කරන්න පුළුවන්. Notepad++ එක සමාන වේට වල. Notepad++. ඉතින් ඒකත් මෙහෙම edit එක. මෙන්න මේ වගේ edit එකත් අපිට ඔය code type කරන්න පුළුවන්. ඒක ඊට අමතරව සමහර දේවල් තියෙනවා. මේ rule වලට අංග දීලා තියෙනවා. සමහර suggestions එහෙම දෙනවා. ඒක මම වැඩි පාවිච්චි කරලා නැහැ ඒක. එහෙම එකකුත් තියෙනවා. එතකොට Mac වල තියෙනවලු text edit කියලා එකක්. Mac තියෙන දන්නේ නැහැ මම දන්නේ නැහැ. Many freeware and shareware editors are also available online, including on Notepad++ default එක ගන්න Notepad Windows වල default එනවා. Notepad++ download කරන්න ඕනේ. ඒ වගේ online editors උත් තියෙනවා. freeware and shareware කියන්නේ free ගන්නත් පුළුවන් shareware කියන software වගේ එකක් තියෙනවා. freeware වගේම shareware. ඊට පස්සේ කියලා දෙනවා integrated development environments IDEs නේද? IDEs provide tools that support the software development process such as editors, debuggers for locating logic errors that cause programs to execute incorrectly and more. ඊට පස්සේ most popular Java වලට පාවිච්චි කරන IDEs කියන එක ඉස්සර දීලා තියෙනවා. IDEs කියන්නේ මොනවද? Integrated Development Environment. ඒ කියන්නේ අපිට development එක පහසු වෙන්න ඒකේ දැන් මේ phases පහක් කියන්නේ. මේ phases පහේ දැන් phases පහක් තියෙනවා. මේ phases ටික පස්සේ විස්තර කරන්න. මේ phases පහෙන් විස්තර කරන්න දේවල්. එතකොට අපි ලියන code එකේ වෙන sound එක වැඩි කරන්න. හරි මම ටෙස්ට් එකක් දෙන්න කතා කරන්න. පොඩ්ඩක් ඔයාලා කවුරු කතා කරන්නේ මේ බැටරි එක හදන්න. කවුරු කතා කරන්නේ පොඩ්ඩක්. Hello? Hello? වැඩි මම මයික් එකෙන් කතා කරන්නේ. හරි දැන් ඇහෙනව නේද? පොඩ්ඩක් join audio. හරි දැන් ඇහෙනවද? Hello? හරි. ඊට පස්සේ හරි ID කියන්නේ මොනවද කියලා
තමයි අපි කතා කරගෙන හිටියේ IDE කියන්නේ අපිට අර ඩෙවලොප්මන්ට් එක පහසු කරන කෝඩ් එක ලියන්න ඒකේ වැරදි හදන්න ඒක කෝඩ් එක ලියලා ඊට කම්පයිල් කරනවා කියලා දෙයක් කරනවා ඒ දේ කරන්න පහසු වෙන්න මේ ඒ ඩෙවලොප්මන්ට් එක පහසු කරන්න හදන දෙයක් තමයි IDEs කියන්නේ අපිට IDEs වර්ග කීපයක් තියෙනවා Java වලට විශේෂයෙන්ම පාවිච්චි කරන්න පුළුවන් Eclipse කියලා එකක් තියෙනවා ඊට පස්සේ IntelliJ IDEA කියලා එකක් තියෙනවා NetBeans කියලා එකක් තියෙනවා ඊට අමතරව ඔයාලට ඔන්න මේ Visual Studio Code පේන නැති ඒකෙත් ඕනනම් කෝඩ් කරන්න පුළුවන් Java වලට රෙකමන්ඩ් කරන්නේ උන්ට Eclipse IntelliJ NetBeans ඒ ටික තමයි මේ Eclipse දැන් මේ ලොගින් කරලා තිරේ දැන් මෙතන මේ icon එකක් පේනවනේ මේ තියෙන Eclipse එක icon එක මේක Eclipse එතකොට IntelliJ කියන එක already ඉන්ටර්නෙට් එකේ තියෙනවා යුනිවර්සිටි email එක තියෙනවා කියන්නේ ඒකෙන් download කරන්න පුළුවන් මේක දැන් රන් කරොත් මේ කම්පියුටර් ඉරගෙන රන් කරන්න මේ eclipse එක නම් පුළුවන් ඒ අවුලන්න ඒක මම ඔයාලට කෝඩ් කරලා දෙන්නම් මේ මෙතන links දීලා තියෙන IDs download කරන්න මේ WhatsApp group එකේ description එකේ මම දාලා තිබ්බ Eclipse install කරන්න හැටි මේ JDK 8 install කරන්න හැටි ඒක පාවිච්චි කරලා මේ ඒ දේවල් install කරන් තියාගන්න මුල්ම ටිකේ අපි ඒකෙන් මේ Eclipse එකෙන් කෝඩ් කරන්නේ මේ සාමාන්‍ය notepad හරි මොකක් හරි ඩිට එකක් පාවිච්චි කරලා කෝඩ් කරන්නේ පස්සේ ඕන වෙද්දි කොකටත් දාලා තියාගන්න. හරි. කාගරි මයික් එකක් ඔන්න. ඉස්සුරි මේ මයික් එක ඔන්නලා මේ ඔෆ් කරගන්න. ඊට පස්සේ phase 2 එක. phase 2 එකේ තියෙන මොකද්ද කියලා බලමු. phase 2 compiling a Java program into bytecodes. ඒ කියන්නේ අපි ලියපු Java program එක මේ compile කරනවා කියලා වචනයක් කියනවා. බලමු මේක මොකක්ද කියලා compiling a Java program into bytecodes. bytecode කියන දෙයට compile කරනවා. බලමු මොකක්ද compile කරනවා කියන්නේ bytecode කියන්නේ කියලා. හරි. in phase 2 දෙවෙනි phase එකේදී you use command java c මෙන්න මේ java c කියන command එක පාවිච්චි කරනවා. java c කියන එක අදහස් කරන්නේ Java compiler කියන එක. මේ command එක පාවිච්චි කරලා ඊපස්සේ වැඩ කරන්නේ මේ Java compiler කියන software එක. ඒක වැඩ කරනවා මේ ඒක පාවිච්චි කරලා අපිට compile කරනවා කියලා කිය වැඩ අන්නේ වැඩේ කරගන්න පුළුවන් Java C කියලා මෙන්න එහෙම ෆයිල් එකේ නමයි extension එකත් එක්ක ෆයිල් එකේ නම welcome.java කියලා සේව් කරලා තිබුණ ෆයිල් එක Java C කියලා welcome.java කියලා අර ඒ කියන්නේ Linux මොකක් හරි මේ command prompt එකෙන් හරි මොකේ හරි Windows වල නම් මේ command prompt එකෙන් Linux වල නම් මේ අදාළ තියෙන එකේ ඒ ෆෝල්ඩර් එකට ගිහිල්ලා ෆෝල්ඩර් එකට ගිහින් මෙන්න මේ command එක run කරාම ඔය compile කරනවා කියන වැඩේ වෙනවා. අපි තව ටිකකින් බලනවා program එක compile කරලා එහෙම බලනවා. මේක මේ මොකද්ද for example to compile a program called welcome.java you type මෙහෙම java c welcome.java කියලා මෙහෙම type කරනවා. in your systems command window windows නම් command prompt එක the terminal application in macOS or Linux shell so called terminal in some Linux versions ඒ අදාළ තියෙන මේ මොකක් හරි command prompt එක හරි terminal එක හරි Linux shell එක හරි මොකක් හරි තියෙන එකේ මෙන්න මේ command එක ගහපුවම මේ folder එකට ගිහිල්ලා ඒ මේ code අපි source file එක save කරලා තියෙන folder එකට ගිහිල්ලා මේ ගහුවාම compilation කියන වැඩේ වෙනවා. If the program compiles, the compiler produces a .class file called welcome.class. එතකොට compilation කියන වැඩේ හරියට වුණොත් එහෙම compilation එක කරන software එක තියෙනවනේ අනේ කරන software එක මගින් හදනවා welcome කියන file එක compile වුණොත් එහෙම මේ compile වුණොත් එහෙම welcome.class කියලා file එකක් හදනවා. එතකොට මේ my program කියලා නම් file එක තිබි my program.class කියලා file එක හැදෙනවා. මෙතන ඇති ඔය compile කරලා හදපු ඒවා ටිකක් මේ මෙතන මේ තියෙන්නේ welcome4.class කියලා තියෙන. අන්නේ welcome4 කියන මේ code එක compile කරලා දැස්සම මේක හැදුනේ. Java C ගහලා එහෙම ගහුවා. welcome4.class කියන file එක හැදුනේ. හරි. ඊට පස්සේ කියලා තියෙනවා IDEs typically provide a menu item such as build or make that invokes the Java C command for you. If the compiler detects errors, you will need to go back to phase 1 and correct them. එතකොට දැන් IDEs කියලා જાතියක් තිබ්බනේ මේ Visual Studio කියන්නේ එක්තරා જાතියක ID එක. හරි මේක ෆයිල් එකක් open කරලා තියෙන්නේ. හරි open.
ඕපන් කරමු. මේ ෆෝල්ඩර් එක ඕපන් කරාට පස්සේ මම දැන් මේ Java ID එකෙන් මේ සමහර කෝඩ් වර්ගයක් පෙන්නනවා. welcome to Java කියලා කෝඩ් එකක් තියෙනවා. මේ තියෙන Java වලින් ලියපු ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. මෙන්න මේවා මෙතන නිකන් ID එකෙන් බලපුවම මෙයා පාට එලා නම් මම එහෙම පේනවා. මේ කමෙන්ට්ස් කියලා දෙත ඒ එක පාටකින් අනිත් කෝඩ් ටික වෙන පාටකින් එහෙම පෙන්න ID එකෙන් බැලුවම එහෙම ලස්සනට. මේ අය අද කියනකම් කරන්න 10 විතර නිකන් තමයි කරන්න හිතන්නේ. මොකද මම නෝට්පැඩ් එකෙන් අර කෝඩ් එකම ඕපන් කරලා පෙන්නන්න. මම නෝට්පැඩ් එකෙන් ඕපන් කරාම ඉන්න මෙහෙමයි පෙන්නන්නේ මේ කෝඩ් එක. එතකොට මම දැන් කියන්නේ මේක Java C කියලා කමාන්ඩ් එකක් ගාලා කම්පයිල් කරනවා කියලා දෙයක් කරනවා කියලා. අපි මෙතනින් මේ ෆෝල්ඩර් එකෙන් කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් කරන්නේ මෙහෙම cmd ගාවම කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් වෙනවා. ඊට පස්සේ ඒකේ කට්ටියට ස්ක්‍රීන් එක පේනවා නේද මේ ෂෙයා කරලා තියෙනවා මේ කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් කරලා තියෙනවා. ඔව් පේනවා. හරි. මේකේ අපි Java දැන් මේවා ls කියලා කියනවා තියෙන මේකේ තියෙන සපෝට් නැහැ. මේ ආයෙ Linux command එක Java C කියලා දාලා ප්‍රෝග්‍රෑම් එකේ නම දැන් welcome නේ තිබ්බනම් welcome.java කියලා ගහුවාම ගහලා enter දුන්නාම අන්න ඒක කම්පයිල් වෙනවා. මෙතන welcome.class කියලා ෆයිල් එකක් හැදෙනවා. කොහෙද මෙතන welcome.class කියලා ෆයිල් එකක් හැදෙන එක ගහපුවා. ඒතකොට මම හිතන්නේ මේ කෝඩ් එකේ මොනවද වැරදි තිබ්බ කියලා. දැන් මේක වැරදි නෑ. මම මෙතන මෙන්න මේක අයින් කරනවා. ඔන්න ඔක දැන් වැරද්දක්. මම අයින් කරා. මේ ID එකේ නම් මෙන්න එහෙම රතු පාටලා පෙන්නන මෙතන වැරද්දක් තියෙනවා. සිම් කාඩ් එකේ නැත්තම් මෙතන වැරද්දක්. අපි මේක කම්පයිල් කරලා බලමු මොකද වෙන්නේ කියලා බලන්න. Java welcome.java ගම. ඔන්න වැරද්දක් පෙන්නනවා. Java 7 error semicolon expected. මෙතන semicolon එකක් නැහැ කියලා රේඛ එකක් පෙන්නනවා. ඔය රේඛ පෙන්නන්නේ අපිට කම්පයිල් එකෙන්. එතකොට රේඛ අපි ආය හදලා ආපහු පාර කම්පයිල් කරන්න ඕනේ මේ අඩුපාඩු මගහැරලා හරියට කම්පයිල් වෙන්න. දැන් ගහලා බලමු. අපි දැන් ඕගොල්ලන් නැතුව කම්පයිල් වුණා. ආය අර කලින් විදිහටම java.class කියන ෆයිල් එක හැදෙලා ඉන්නේ. හරි. එහෙම තමයි කම්පයිලේෂන් කරන්නේ. ඔය කම්පයිලේෂන් කියන වැඩේ කරන්න මේ වගේම හරි සරලයි මෙතන තියෙනවා මේ Java ෆයිල් එක මේ run java කියලා තියෙන මේක ක්ලික් කරාම හරි. ID වලන. හරි inode එකට යන්න. ඒ වගේම run කියලා හරි මේ කියලා හරි build කියලා හරි මොකක් හරි නමකින් ඇති command එකක්. ඒ වැඩේ ID එකකින් manually කරන්නේ. අපිට නිකන් එක බටන් එකක් ක්ලික් කරන්න විතරයි එනවා Java C ගහලා ඊට පස්සේ සාව වැඩක් තියෙනවා මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරන්න. අන්න ඒ කෝඩ් ටිකක් ගහලා ඔක්කොම ටික කරලා අපිට ලේසියෙන් දෙනවා ID එකෙන්. අර compile එකේ මේ කියලා තියෙන if the compiler detects errors you will need to go back to phase 1 and correct them. දැන් මම අතන වැරද්දක් කරන්නේ. ඒ වැරද්ද compile එකෙන් පෙන්වන්නේ. අපි අන්න ඒක compile කරන්න ගියපම compile එකෙන් වැරදි මොනවා හරි තිබ්බනම් පෙන්වනවා. අපි එතකොට ඒ වැරදි ටික හදලා මේ ආපහු අපේ ප්‍රෝග්‍රෑම් එක වැරදි ටික හදලා ආපහු compile කරන්න ඕනේ. The Java compiler translates Java source code into bytecodes that represent the tasks to execute in the execution phase. Make a second phase again. Phase 5 එකේ execute කරන්න ඕනේ tasks ටික පෙන්නන bytecode කියලා જાතියකට Java compiler එක මගින් අර තිබ්බ Java source file එක හරවනවා. ඒ කියන්නේ අර .java කියලා extension එක තිබ්බ file එකට අපි Java source file කියලා කියන්නේ. අන්න ඒක අර .class extension එක තියෙන file එකක් තියෙනවා. අන්න ඒක ඒකේ ප්‍රෝග්‍රෑම් එක තියෙන bytes code කියලා જાතිය කියනවා. ඒක නිකන් බලුවාම තේරෙන්නේ නැහැ කියවන්න ගත්තට මේ අමුතු symbols ටිකක් තියෙනවා. අන්න ඒක බවට හරවනවලු මේ compile එක මගින්. compile එකෙන් එතකොට කරන්නේ අර source file එක අර .class file එක බවට හරවන එක. මේ source file එක .class එක බවට හරවන එකට තමයි මෙතන මේ compilation කියලා අපි කියන්නේ. compilation කියන්නේ ඒක තව කොටසක් එකතු වෙනවා compilation වෙන්න. the Java මේකයි තවත් steps කීපයක් කරන ඊට පස්සේ තමයි compile වෙනවා කියලා කියන්නේ. ඒක කරන එකට තමයි compiler කියලා කියන්නේ. The Java virtual machine JVM a part of the JDK Java development kit. මම කිය SE8 පාවිච්චි කරනවා කියලා Java. අන්නේ SE කියන්නේ standard edition කියන්නේ. ඒ SE8 එකේ JDK 8 වල තියෙනවා මෙන්න Java virtual machine කියලා කොටසක් තියෙනවා.
Java Virtual Machine JVM, a part of the JDK and the foundation of the Java platform, executes bytecodes. JVM කියන software එක මගින් අර අපි convert කරපු dot class files ඉබ්බනේ අන්න execute කරනවා ඒ JVM කියන file එක මගින්. ඒක අර JDK එකේ කොටසක් සහ ඒකේ මේ පදනම foundation එක මේ virtual machine එක කියලා කියනවා Java මේ JDK development kit එකේ foundation එක Java virtual machine කියලා කියනවා. Java virtual machine එක මගින් අර හැදිච්ච byte codes ටික execute කරනවා. A virtual machine is a software application that simulates a computer but hides the underlying operating system and hardware from the programs that interact with it. එතකොට මේ virtual machine කියන්නේ ඔයාලා අහලා ඇති VMware වගේ apps තියෙනවා. මොනවද Oracle වල virtual machine එකක් හදලා මම Oracle වල මම software එකක් තියෙනවා මම මතක් වෙන්නේ එක පාට. ඒ වගේ එක software දෙනවා. ඒ කියන්නේ virtual computer එකක් හදන්න. ඒක ඇතුලේ අපිට අලුතෙන් OS එකක් run කරන්න. මේ වගේ Windows එක ඇතුලේ අපිට උන Linux OS එකක් ඒ වගේ run කරන්න පුළුවන් virtual machines තියෙනවා. මේ virtual machines ලබා දෙන software තියෙනවා. යාර මේ Windows එක ඇතුලේ අපි run කරන අනිත් මේ operating system එක run වෙන software එකට තමයි virtual machine එක කියන්නේ. ඒ කියන්නේ අර virtual කියන්නේ ඇත්තරම නැති මේ අපි මාගත්ත දෙයක් වගේ නේ. අන්න ඒ වගේ machine එක. ඒ වගේ computer එකක්. ඒ වගේ අදහස් තමයි virtual machine කියන එකෙන් දෙන්නේ. virtual machine එකක් කියන්නේ software එකක් අර මවා පෙන්නවා මේ කම්පියුටර් එක කරන වැඩේ. හැබැයි අර ඒකේ underlying operating system සහ hardware ඒ දේවල් ටික අපිට පෙන්වන්නේ නැහැ. අපි ඒවා ටික පෙන්වන්නේ නැහැ. ඒවට අර machine එක මවා පෙන්නන එක තමයි ඒකට virtual machine එකක් කියන්නේ. If the same VM is implemented on many computer platforms, applications written for that type of VM can be used on all platforms. එතකොට එකම virtual machine එක ගොඩක් computer platforms වල run කරන්න පුළුවන් නම් අපි අර ලියපු source code එකට අදාළ මේ source code එක පාවිච්චි කරලා ඒ අදාළ machine එක Linux එක ගන්න Linux නැත්නම් Mac Windows නම් Windows ඒ අදාළ දෙයට ගැලපෙන විදිහට අර තිබ්බ code එක මේ පරිවර්තනය කරලා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපිට වෙන වෙනම code ලියන්න ඕන වෙන්නේ නැහැ කියලා මම කියන්නේ Java වල Windows වලට එකක් මේ Linux වලට එකක් එහෙම වෙන වෙනම code ලියන්න ඕන වෙන්නේ නැහැ කියලා කියන්නේ Java වල. එහෙම ලියන්න ඕනේ නැත්තේ මේ JVM එක තියෙන හින්දා තමයි. අපි අර මේ අපි ලබා දෙන්නේ මේ compile කියන අර machine language එකටම හරවපු code එක නෙමෙයි. machine language කියන එක දන්නේ නැති කියලා මම හිතනවා. මේ machine language එකටම හරවපු code එක නෙමෙයි අපි software එකත් එක්ක දාලා දෙන්නේ. අර Java virtual machine එකෙන් තමයි අර එතන තමයි සම්පූර්ණ compilation වැඩේ වෙන්නේ එතන. භාගයට compile කරපුවක් වගේ තමයි මේ අපි software එක දෙද්දි දෙන්නේ. අදාළ application එකට අපි එතකොට වෙන වෙනම compile කරන්න ඕනේ නැහැ. මේ machine එකට ගියාට පස්සේ virtual machine එකෙන් එතනදී compilation වැඩේ කරනවා. හරිද? එම කතාවක් තමයි මේ කියලා තියෙන්නේ. JVM Java Virtual Machine is one of the most widely used virtual machines. ගොඩක් පාවිච්චි කරන virtual machine එකවල Java Virtual Machine කියන එක. Microsoft .NET uses similar virtual machine architecture. අහලා තියෙන්නේ මේ Microsoft වල .NET කියලා .NET programming එහෙම කියලා දෙනවා apps හදන්න Windows වලට එහෙම. අන්න ඒකෙත් පාවිච්චි කරනවල මේ Java Virtual Machine එකට සමාන virtual machine architecture එකක්. Unlike machine language instructions, which are platform dependent, that is dependent on the specific computer hardware, bytecode instructions are platform independent. Machine language එක අපේ code එකක් හැරෙවුවාම ඒ machine language එකේ code එක අදාළ මේ අර process architecture එකට සම්බන්ධව වගේ වැඩ කරන්න විතරක් පුළුවන් වෙන අදපු එක. ඒ කියන්නේ මේ Intel එකට හදපු එකක් මේ සමහරට වෙන මොකක් හරි structure එක run කරන්න බැරි වෙන්න පුළුවන්. Mac වලට එහෙම දෙන OS එකේ මේ සාමාන්‍ය Intel එකට මේ Windows වල run කරන්න පුළුවන් වෙන්නේ එහෙම හදපු code එකක් වැඩ කරන්න වෙන්න පුළුවන් Mac එකක. එහෙම ඒ ප්‍රශ්න නැති කරනවලු මේ ඒ කියන්නේ එහෙම හරවුවම ඒ අර හරවපු ඒ අදාළ machine එකට ගැලපෙන්න වැඩ කරන්න හරවපු program එකට තමයි මේ machine language instructions කියන්නේ. ඒවා platform dependent. ඒවා අර තියෙන platform එක මත පදනම් වෙනවා. මේ Mac Windows ද කියන එක මත පදනම් වෙනවා. ඒ වුණාට අර bytecode කියලා අපි හදපු එක platform එක මත පදනම් වෙන්නේ නැහැ. එතකොට අර මේ Java virtual machine එකේ අර bytecode එක ආපහු ඒ අදාළ platform එකට ගැලපෙන මේ machine code එකට ආපහු සරයක් convert කරනවා. ඒකින්ද තමයි Java වල මේ portability කියන්නේ මේ නැවත නැවත code එක කියන්නේ අදාළ platform එකේ නැවත නැවත compile කර පාවිච්චි කරන්න උවමනාවක් නැති වෙන්නේ ඒකින්ද. අර එක පාරක් ලියවහම ඕන එක පුළුවන් වෙන්නේ Java වල මෙන්න මේ Java virtual machine එකෙන් කරන වැඩේ හින්දා.
හරි ඊට පස්සේ මේ කියලා දෙන කතාව බලමු so Java's bytecodes are portable without recompiling the source code. The same bytecode instructions can execute on any platform containing a Java virtual machine that understands the version of Java in which the bytecodes were compiled. එතකොට මේ recompile කරන්න නැතුව source code එක same bytecode instructions අර ලියපු byte to දැන් dot class file එකක් හැදුනේ අන්නේ instructions ම execute කරන්න පුළුවන් Windows වල හදුනට මේක Mac එකත් execute කරන්න පුළුවන් JVM එක තියෙනවා. ඒ කියන්නේ අදාළ JVM එකේ version එක තියෙනවා. On any platform containing a JVM that understands the version of Java in which the bytecodes are compiled. ඒ කියන්නේ දැන් අපි Java 17 හරි 15 හරි ඒ වගේ compile කරා නම් එහෙම මේ ඒ අදාළ version එක තියෙන්න ඕනේ මේ ඒ අදාළ version එකට ගැලපෙන JVM එක තියෙන්න ඕනේ මේ machine එකේ. නැත්තම් බෑ. එහෙම තියෙනවා නම් විතරක් ඒ අදාළ Java virtual machine එකේ install ලා තියෙනවා නම් විතරක් අපිට මේ byte code එක compile කරලා ගන්න පුළුවන් මේ machine එකේ architecture එක. ඒක වඩා වැඩි ඒ version එක ඊට වඩා වැඩි. again පරණ ඒවා මේ backward support කරනවා මේ again පරණ code එහෙම දැන් Java 8 code එහෙම මේක Java 11 හරි මොනවා හරි තිබ්බට virtual machine එක Java 11 වලට හරි මොකක් හරි ගැලපෙන්න තිබ්බට මේ Java 8 වල code එහෙම මේක run කරන්න පුළුවන් අවුල නැතුව. ඒකට කියන version තියෙන backward මොකක් කරා හොම එක. මතක නැහැ. හරි. Bytecode platform independent version. The JVM is invoked by the Java command. For example, to execute a Java application called welcome. මේ Java JVM එකේ හර invoke කරලා අපි program එක run කරන්න දැන් welcome.java කියලා source file එකක් අපි හදුවානේ. ඒ welcome.java කියන source file එකේ තියෙන මේ code දැන් ඊට පස්සේ ඒ class එකක් බවට පරිවර්තන වෙනවා welcome.class කියලා. අන්නේ welcome.class කියන එක මම කියන්නේ ඒක තියෙන bytecode වලින් කියලා. අන්න ඒක run කරන්න අපි ගහන්න ඕනේ මෙන්න මෙහෙම code එකක්. command prompt එක ඒක අරගෙන command prompt එක හරිය මොකක් කරලා OS එකේ තියෙන දේ අරගෙන එකට ගැලපෙන්න ඒකේ අදාළ folder එකට ගිහිල්ලා Java welcome කියන command එකෙන් ගියවම මේ program එක run වෙනවා. ඕනනම් දැන් මම මෙතන Java welcome කියලා ගහන්නම්. මොකද එන්නේ බලන්න. ඒක code එකේ ලියලා මෙන්න මෙහෙම දෙයක් screen එකේ print වෙනවා. welcome to Java programming කියලා එක console එකේ print වෙනවා. ඒ පැඩේ වුණා. එහෙනම් command එක ගැහුවා. බලන්න අකුරු ටික එහෙම හරියට ගැහුවා .java කියලා දුන්නේ Java කියලා ගහද්දි මෙතන Java C මෙතන නිකන් Java හරි වෙනස්කම් ටික මතක තියාගන්න මේ මෙතනදී extension එක දෙන්නේ නැහැ. එහෙම ගැහුවාම අපිට ඕනේ වැඩි වුණා. මේ program අපි දැන් මේ program එක execute කරා. හරි. මෙහෙම ගැහුවාමලු මේ program එක run වෙනවා. command then we should then initiate the steps necessary to execute the application. මේ Java මේක ගැහුවට පස්සේ පටන් ගන්නවා තුන්වෙනි phase එක. IDE වල typically මේ command එක ගහන්න ඕන නැහැ. typically තියනවලු menu item එකක් run කියලා හරි ඒ වගේ මොකක් හරි command එකක් තියනවලු මේ program එක run කරන්න. මේ අරගෙන තිබ්බ run කියලා ඒකේ compilation ඔක්කොම ටික කරලා අන්තිමට අපිට run කරලා දෙනවා. ඒ run කියන එක ගැහුවා. Java C welcome Java welcome ඒවා ගහන්න ඕනේ නැහැ. ඊට මෙතන තුන්වෙනි phase එක කියලා තියෙනවා. තුන්වෙනි phase එක loading a program into memory. memory එකට program එක load කරන එක. memory එක කියන්නේ RAM එකනේ. RAM එකට program එක load කරන හැටි තමයි මේක load කරනවා කියන්නේ. ඒකට load කරන එක සාමාන්‍යයෙන් අදහස් කරන තේරුම තමයි තියෙන්නේ. In phase 3, the Java virtual machine JVM places the program in memory to execute it. This is known as loading. තුන්වෙනි phase එකේදී Java virtual machine එක අපි මේ හදපු program එක RAM එකට load කරනවා. RAM එකට දානවා. මේ ඒක execute කරන්න RAM එකට දානවා. මේ දාන එකට කියනවා loading කියන වචනේ පාවිච්චි වෙනවා. The JVM's class loader takes the .class files containing the program's bytecodes and transfers them to primary memory. JVM එකේ class loader කියන ඒ කොටස මේ .class files තිබ්බනේ දැන් අතරම එක ෆයිල් එකයි තිබ්බේ සමහරට මේ ගොඩ ෆයිල් තියෙන්න පුළුවන් ගොඩ .class files හදන්න පුළුවන් ඊට වඩා මේ complicated program එක. ඒ .class files ඔක්කොම ටික මේ RAM එකට load කරනවලු මේ Java virtual machine එකේ class loader එකකින්. It also loads
any of the dot class files provided by Java that your program uses. ඊට අමතරව දැන් මේ අපිට මේ වැඩේට ඕන වෙනත් සමහර Java programs වල කියන්නේ අපි මේ අපි write කරපු code ම නෙමෙයි ඊට අමතරව ඕන වෙන dot class files තියෙන්නත් පුළුවන් මේ program එක run කරන්න. ඒවා තියෙනවා නම් අන්න ඒවත් මේ memory එකට load කරනවා. The dot class files can be loaded from a disk on your system or over a network. Your college, local college or company network or internet. අම්මකට අපි ඉන්ටර්නෙට් එකෙන් හරි අරගෙන අපිට ඕන run කරන්න පුළුවන්. මේ run එකට දාලා මේ load කරනවා කියන වැඩේ කරන්න පුළුවන්. ඉන්ටර්නෙට් එකෙන් අරගෙන හරි දාන්න පුළුවන්. ඊට පස්සේ හතරවෙනි phase එක byte code verification. මේ කියලා දුන්න එක තේරුණා නේද කට්ටිය? phase 3 එක මම හිතනවා තේරෙන්නේ නැති කියලා ප්‍රශ්න මොනවද දාලා නැහැ. තේරෙනවා නම් අහන්න. හරි. byte code verification කියන එක අපි කතා කරමු. In phase 4 as the classes are loaded. Classes load කරනවා කියලා දැන් මෙතන කියවනේ. ඒවා load කරපුවම හතරවෙනි phase එකේදී the byte code verifier examines their byte codes to ensure that they are valid and do not violate Java security restrictions. දැන් අතන මේ byte code එකට හරවද්දි සමහර වැරදි තියනවාද කියලා බැලුවා code එකේ. ඒ වුණාට එතනදී අහුවෙන්නේ නැති සමහර වැරදි තියෙනවා. අර එතනදී compile එකට අහුවෙන්නේ නැති සමහර වැරදි තියෙනවා. අන්න ඒ වගේ වැරදි ටික මෙන්න මේ byte code verification කියන step එකේදී ඒවා අඳුර ගන්නවලු. classes load කරලා ඊට පස්සේ byte code verify කියලා app එකක් මගින් අර තියෙන byte codes ටික examine කරනවලු to ensure that they are valid and do not violate Java security restrictions. මේ security restrictions violate කරන්නේ නැහැ කියන එක check කරන්න byte codes මේ byte code එක examine කරනවලු. byte code verify එක මගින්. Java enforces strong security to make sure that Java programs arriving over a network do not damage your files or your system as computer viruses or worms might. කියන්නේ අපි network එකේ සමහර Java program download කරලා run කරනවානේ. මේ එතකොට Java වලින්ම මේ අර check කරලා බලනවා මේ virus ද මේ වගේ අපේ computer එකේ security එකට හානියක් කරන්න පුළුවන්ද? ඒ කියන්නේ Java වලින්ම check කරලා බලනවා. මේ byte code verification කියන step එකේදී. හරි. ඊට පස්සේ පස්වෙනි phase එක. ඔන්න ඔය තමයි අන්තිම phase එක execution. code එක execute කරන එක. පස්වෙනි phase එකේදී in phase 5 Java virtual machine executes the bytecodes to perform the program specified actions. In early Java versions, JVM was simply a Java bytecode interpreter. JVM was simply a bytecode interpreter. Most programs would execute slowly. Good programs hemming execute in early Java versions, the JVM was simply a bytecode interpreter. Most programs would execute slowly because the JVM would interpret and execute one bytecode at a time. මුල් කාලේ Java කියන එක මේ simply and bytecode Java bytecode interpreter bytecode එක බවට හැරෙවන්නේ. අන්න ඒක interpreter එකක් විදිහට line by line මේ convert කරනවා machine code එකට. interpreter කියන එක මම හිතන්නේ අහලා ඇති compile interpreter කියලා දෙකක් තියෙනවා. compile කියන්නේ මේ සම්පූර්ණ code එකම එකපාරට machine code එකට හරවන මේ software එක. interpreter කියන්නේ line by line machine code එකට හරව යනවා. input එක ගන්න තැනක් આવත් එහෙම නතර වෙනවා. ඊට පස්සේ input එක අරන් ඉවරනට පස්සේ ඉවර ටික execute වෙනවා. input එක ගන්න තැනක් આવත් නතර වෙනවා. අන්න ඔහම යන එකක් තමයි මේ interpreter එකක් කියන්නේ. මුල් කාලේ JVM එකත් අන්න ඒ වගේ interpreter එකක් කියලා කියන්නේ. මුල් කාලේ එහෙම interpreter කරලු අන්න ඒ වගේ වැඩ කරගෙන ඉන්න මේ මුල් කාලේ programs ගොඩක් slowly execution ගොඩක් slowly උනේ. හැබැයි තව ඊට පස්සේ කියලා තියෙනවා some modern computer architectures can execute several instructions in parallel. දැන් කාලේ parallel processing තියෙනවානේ ගොඩක් cost තියෙන හින්දා today's ඒකෙන් පාවිච්චි කරලා today's JVM typically executes bytecode using a combination of interpretation and just in time compilation. දැන් මේ Java virtual machine එක execute කරන්නේ අර interpretation කියන වැඩෙත් වෙනවා. interpret line by line කරන වැඩෙත් වෙනවා. ඊට අමතරව just in time compilation කියලා වැඩකුත් වෙනවා. just in time compilation කියන්නේ මොකක්ද කියලා බලමු. In this process, the JVM analyzes the bytecodes as they are interpreted, searching for hotspots, bytecodes that execute frequently.
For these parts, a just-in-time compiler such as Oracle's Java Hotspot compiler translates the bytecodes into computer's machine language. ඒ කියන්නේ මේ අර Java virtual machine එක code එක මේ අධ්‍යයනය කරලා බලලා නිතරම execute වෙන code කෑලි මොනවද තියෙනවද කියලා බලනවා. එතකොට මේ නිතරම execute වෙනවා මේ virtual machine එකෙන් ඒවා මේ machine language එකට හරවලා තියාගන්නවා. මේ Oracle Java Hotspot මේ compiler කියලා තියෙන අන්න ඒකෙන් වගේ අදාළ byte codes ටික machine language එකට හරවලා තියාගන්නවා. නිතරම පාවිච්චි කරනවා. නිතරම පාවිච්චි කරන ටික එහෙම මේ compile කරලා තියාගෙන when JVM encounters these compiled parts again, the faster machine language code executes. එතකොට JVM එකට ආපහු දැන් code එක run කරන් යද්දි මේ නැවත ඒ code කැල්ල මාය හම්බුනොත් එහෙම අර machine language code කැල්ලක් තියෙන අන්න ඒක කෙලින්ම run කරනවලු ආය interpret කර ඉන්නේ නැහැ. අන්න ඒ විදිහෙන් තමයි මේ Java virtual machine එක දැන් කාලේ අර වේගෙන් programs run කරන්නේ. තනිකරම interpreter එකකුත් නෙමෙයි compiler එකකුත් නෙමෙයි interpret කරනවා කියන ආඩියත් වෙනවා compilation කියන වැඩෙත් යම් ප්‍රමාණයකට වෙනවා. එහෙම තමයි දැන් JVM එක වැඩ කරන්නේ. The programs actually go through two compilation phases. One in which Java code is translated into bytecodes for portability across JVMs on different computer platforms. And a second in which during execution the bytecodes are translated into machine language for the computer on which the program executes. මේක ඉවරනාට පස්සේ ඊළඟ ආයේ join වෙන අර link එකෙන් තා පොඩි කොටසක් තියෙනවා කරන්න. Thus the program again then මේ program එක compilation එකේ කොටස් දෙකක් හරහා යනවලු. One in which the Java code is translated into bytecodes. එකකදී Java code එක bytecodes වලට translate කරනවලු. bytecode එක translate කරලා අර portability කියන different platforms වල run කරන්න පුළුවන් bytecode එක run කරනවලු. And the second in which during execution the bytecodes are translated into machine language. දෙවෙනි එකේ execution එකේ bytecode එක අර සමහර කොටස් machine language එකට run කරලා ඒ ආදාළ program එකට ගැලපෙන විදිහට machine language එකට compile කරලා